අපි අද ඉදිරිපත් කරන පාඨමාලා. හරි. මගේ දරුවනේ මේ පාස්ටර් ඇකඩමි කියන අධ්‍යාපන ආයතනය 2020 තමයි ආරම්භ කරන්නේ. ඉතින් ඒක දැනට ආරම්භ කරලා මහා ලොකු කාලයක් නැහැ. මේ වෙද්දී අවුරුදු 5ක් විතර ඇති. ඉතින් පාස්ටර් ඇකඩමි හරහා අපි මේ වෙනකන් දුන්නේ e-money courses විතරයි. ඒ කියන්නේ අන්තර්ජාලයෙන් මුදල් උපයන්නේ කොහොමද? ඒ වගේම අපි ගිය අවුරුද්දේ පටන් ගත්තා ඉංග්‍රීසි කෝස් එකක් දෙන්න. ඉංග්‍රීසි කතා කරන්න, ඒ වගේම ඉංග්‍රීසි තේරුම් ගන්න, ඒ වගේම ඉංග්‍රීසි ලියන්න, ඔන්න ඔය දේවල් පිළිබඳව පොඩි කෝස් එකක් අපි ගිය අවුරුද්දේ හඳුන්වලා දුන්නා. ඉතින් මේ අවුරුද්දේ වයඹ IT කැම්පස් එක අත්වැල් බැඳගෙන අපි පාඨමාලා 4ක් ඔයගොල්ලෝ වෙනුවෙන්ම හඳුන්වලා තියෙනවා. ඉතින් කියන්න සතුටුයි මේ අවුරුද්දේ ළමයි අධික ප්‍රමාණයක් අපේ පාඨමාලා වලට සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ ළමයි හැමෝටම අදින් පටන් ගන්න මේ ජීවිතය ඊටම සාර්ථකව අවසන් කරන්න පුළුවන් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හරි, මගේ දරුවන්ට මම ඉක්මනට පාස්ටර් ඇකඩමි එකේ විස්තර ටික කියලා දෙන්නම්. හරි පුතේ, මේ තියෙන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ පාස්ටර් ඇකඩමි අධ්‍යාපන ආයතනය ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය මගින් ලියාපදිංචි කරලා තියෙන සමාගමක් විදියට. එතකොට අපි හරහා ඉගෙන ගන්න ඔයාට යම්කිසි වූ වටිනාකමක් මේක හරහා ලැබෙනවා. ඒක මුලින්ම අනිවාර්යෙන් මගේ දරුවෝ හැමෝම දැනගන්න ඕනේ. ඒ හින්දා තමයි මේ සර්ටිෆිකේට් එක ඔයගොල්ලෝ වෙනුවෙන්ම පෙන්නුවේ. හරි. දරුවෝ 15ට යද්දී පාස්ටර් ඇකඩමි අපේ පාඨමාලා ආරම්භය ඒ විස්තර ටික ඔයගොල්ලන්ට මෙතන තියෙනවා. පළවෙනි දේශනය පාස්ටර් ඇකඩමි කළමනාකාරතුමා වන මම විසින් ඔයගොල්ලෝ වෙනුවෙන් ඉදිරිපත් කරනවා. ඒ වගේම ඊළඟ දේශනය වයඹ IT කැම්පස් කළමනාකාරතුමා වන ආචාර්ය සම්පත් දසනායක ගුරුතුමා විසින් ඉදිරිපත් කරනවා. ඒ වගේම ඊට පස්සේ අපේ ඉංග්‍රීසි පාඨමාලා මෙහෙවන දිනේෂ් එදිරිසිංහ ගුරුවරයා, ඒ වගේම ඊට පස්සේ රොබෝටික් පාඨමාලා මෙහෙවන සහන් මිහිරාන් ගුරුතුමාද අවසාන වශයෙන් පාස්ටර් ඇකඩමි ආයතනයේ කම්පියුටර් සයන්ස් එහෙම නැත්නම් පරිගණක විද්‍යා පාඨමාලා මෙහෙවන නදුන් ආර්යපෙරුම ගුරුවරයා විසින් ඔයගොල්ලෝ වෙනුවෙන්ම ඉදිරිපත් කරනවා. හරි, මේ විදිහට තමයි අපේ වැඩපිළිවෙල අද දවසේ යන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් පාස්ටර් ඇකඩමි කම්පැනි ප්‍රොෆයිල් එක. ඉතින් මේක ගැන ඔයගොල්ලන්ට බලලා දල අදහසක් ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට වැදගත් වෙන දේවල් ටික මේ PDF එකේ පහලින් කියලා දෙන්නම්. හරි, මේ ටික මගේ දරුවෝ හැමෝම බලා ගන්න ඕනේ. ඒ වගේම මගේ දරුවෝ හැමෝටම මේ කම්පැනි ප්‍රොෆයිල් එක ගැනීම විස්තර ඔයගොල්ලන්ට හම්බෙලා තියෙන්නේ මේ වෙද්දිය. හරි, බලගන්න දරුවෝ පාස්ටර් ඇකඩමි වලින් අපි සර්ටිෆිකේට් ලෙවල් ප්‍රෝග්‍රෑම් 4ක් ඔයගොල්ලෝ වෙනුවෙන් ඉදිරිපත් කරලා තියෙනවා. අංක 1 සර්ටිෆිකේට් ඉන් ඉංග්‍රීසි, ඊට පස්සේ සර්ටිෆිකේට් ඉන් ICT, ඊට පස්සේ සර්ටිෆිකේට් ඉන් රොබොටික්ස්, ඒ වගේම සර්ටිෆිකේට් ඉන් ඩිජිටල් මාකටිං. ඒ වගේ මේක ස්පෙෂල් කතා කරන පුතා අපි හැමෝම දෙනා දන්න e-money සම්බන්ධව. හරි, ඒ වගේම දරුවනේ 15ට යද්දී ඔයගොල්ලන්ට ස්ක්‍රීන් එකේ පේනවා බලා ගන්න. අපේ පාඨමාලා සියල්ලම අපේ සහතික පත්‍ර සියල්ලම ඔයගොල්ලන්ට හම්බෙන්නේ වයඹ IT කැම්පස් එක හරහා. ඉතින් අපි දන්නවා පුරා අවුරුදු 26කට අධික කාලයක් ළමයි වෙනුවෙන් ආදරයෙන් ඒ වගේම ඉතාමත් භක්තියෙන් යුතුව අධ්‍යාපනය විතරක් දරුවන්ට දිරිගැන්වූ වයඹ IT කැම්පස් එකෙන් තමයි ඔයගොල්ලන්ට අපේ සහතික පත්‍ර සියල්ලම හම්බෙන්නේ. හරි, ඒ වගේම දරුවනේ තව 15ට යද්දී අපේ විස්තර තියෙනවා. අපේ තියෙනවා මම කිව්ව විදිහටම ස්පෙෂල් සර්ටිෆිකේට් ඉන් කම්පියුටර් සයන්ස් ICT පාඨමාලා සම්බන්ධ විස්තර ටික ඔයගොල්ලන්ට ඒ ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ පාඨමාලා කරන ගුරුවරයන් සියල්ලම ඔයගොල්ලෝ හමුවට අද සාකච්ඡා කරන්න එනවා. එතකොට ඔයගොල්ලන්ට මේවට තියෙන ගැටලු, ඒ වගේම මේවා ගැන සම්පූර්ණ විස්තර ඉදිරිපත් කරනවා. ඒක ගැන බය වෙන්න එපා. ඒ වගේම පුතා
ඊළඟ පාඨමාලාව විදිහට අපිට තියෙනවා certificate level in English. මේක මාර විශේෂයි පුතා. හේතුව අනිත් තැන්වල ස්පීකින් වලට විතරක් කෝස් එකක් දෙද්දී අපි දෙනවා පුතා ස්පීකින්, රයිටින් and රීඩින් තුනටම එක කෝස් එකක්. ඉතින් පුතා මේකේ වටිනාකම, මේ කෝස් සියල්ලගෙම වටිනාකම මුදල් වලින් ඔයාලටම අයින්න බෑ. ඒක ඔයා අපිත් එක්ක ඉගෙන ගද්දි අපේ කාලසටහන් වලට හැම පන්තියකටම සම්බන්ධ වෙද්දී ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේම පුතා තව පහලට යද්දී අපේ තුන්වෙනි පාඨමාලාව විදියට අපිට රොබෝටික් පාඨමාලාව බලා ගන්න පුළුවන්. ඉතින් මගේ දරුවෝ හැමෝම දන්නවා තාක්ෂණය එක්ක මේ යන ලෝකේ AI තාක්ෂණය සමග රොබෝටික් ගැන ඉගෙන ගන්න තිබ්බනම් මගේ දරුවන්ට ගොඩාක් වටිනවා. ඉතින් ඒ වෙනුවෙන් තමයි මෙන්න මේ විදිහට රොබෝටික් පාඨමාලාවක් මගේ දරුවෝ හැමෝටම ඉදිරිපත් කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ පුතා අවසාන පාඨමාලාව විදියට ඔයාලට දැක ගන්න හම්බෙන්නේ නූතන ලෝකයේ අනිවාර්යයෙන්ම අවශ්‍ය වන ඊමනි පාඨමාලාව. ඉතින් මගේ දරුවෝ හැමෝටම ඒක ගැනත් විස්තර මම කියන්නම්. අපේ ගුරුවරු ඔක්කොම ඒගොල්ලොන්ගේ විස්තර ටික හැඳින්නුවාට පස්සේ. හරි පුතා අපි දැනගත්ත දැන් අපේ පාඨමාලා 4 පිළිබඳව. මම දන්නවා මේකේ ඉන්න හැම දරුවෙක්ම ලියාපදිංචි වෙලා ආපු දරුවෙක්. ඒ කියන්නේ ෆාස්ට් ඇකඩමි එකට ලියාපදිංචි වෙලා ඔයගොල්ලන්ට දැන් තියෙනවා රෙජිස්ටර් නේම් එකක්, ඒ වගේම රෙජිස්ටර් අංකයක්, ඒ ඔක්කොම තියෙන දරුවෙක් තමයි මේකට සම්බන්ධ වෙලා තියෙන්නේ. අපි පුතා කෝස් එකකට රෙජිස්ටර් ගන්න විදිහට රුපියල් 1000ක් අය කරා. ඒ වගේම කෝස් 4ම කරනවා නම් මගේ දරුවෝ රුපියල් 3500යි අය කරේ. ඒ කියන්නේ රුපියල් 500ක ඩිස්කවුන්ට් එකක් දුන්නා. ඉතින් ඒ විදිහට මගේ දරුවෝ හැමෝම සම්බන්ධ වෙලා ඇති කියලා මම හිතනවා. හරි. ඊට පස්සේ පහලට යද්දී පුතාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ කෝසස් වල අදාළ මොඩියුල් ටික. ඒ කියන්නේ මොනවද උගන්වන්නේ ඔයාලා වෙනුවෙන්. ඒ හැමදේම ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම මම ඔයගොල්ලන්ට පෙන්නුවාට මගේ දරුවෝ මේ කෝස් එක ඉදිරිපත් කරන ගුරුවරයා විසින් ඔයගොල්ලන්ට මේ විස්තර ඔක්කොම ටික කියනවා. ඒක ගැන බය වෙන්න එපා. මම ඉක්මනට මගේ කොටස ඉවර කරලා ඊළඟ දේශනය බාර කරන්නම් වයඹ IT කැම්පස් C කළමනාකරුවන ආචාර්ය සම්පත් දසනායක ගුරුවරයාට. හරි. ඔයගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ මොඩියුල් ටික. ඒ ටික හිමීට බලා ගන්න ඔයගොල්ලෝගේ ගෲප් වලටත් මේ මොඩියුල් ටික දානවා. හරි. මේ විදිහට තමයි දරුවෝ අපි මොඩියුල් ටික ඔයගොල්ලන්ට පෙන්නුවේ. ඊට පස්සේ තියෙනවා පුතා රොබෝටික් කෝස් එක කරොත් මොනවද යන්න පුළුවන් ජොබ් පාත් කියලා පොඩි ෆොටෝ ටිකක් තියෙනවා පුතා. මේක දැනගෙන ඔයාලා පොඩ්ඩක් බලන්න මම රොබෝටික් කෝස් එක තෝරගත්තද? එහෙනම් මම මෙන්න මේ ජොබ් ටිකක් මට කරන්න පුළුවන් වේවිද? අමතක කරන්න එපා පුතා මුල ඉඳන්ම අපි උගන්වනවා. හැබැයි මේක සර්ටිෆිකට් ලෙවල් ප්‍රෝග්‍රෑම් එකක්. තව තියෙනවා පුතා සර්ටිෆිකට් ලෙවල් වලින් පස්සේ ඩිප්ලෝමා ලෙවල් තියෙනවා පුතා. ඩිප්ලෝමා ලෙවල් වලින් පස්සේ higher national diploma තියෙනවා. ඊට පස්සේ පුතා ඩිග්‍රී ලෙවල්. ඔන්න ඔය විදිහට ඉස්සරහට තියෙනවා පුතා. මේ අපි ආරම්භය තමයි ගත්තේ සර්ටිෆිකට් ලෙවල් වලින්. ඉතින් රොබෝටික් පාඨමාලාව කරොත් මෙන්න මේ වගේ ජොබ් ඔයගොල්ලන්ට හම්බෙනවා. හරිම ආසයිනේ මගේ දරුවෝ නේද? රොබෝලත් එක්ක වැඩ කරන්න, රොබෝලා හදන්න ওই දේවල් වලට. හරි ඊට පස්සේ පුතා ඉංග්‍රීසි. ඉතින් අපිට අමතක කරන්න බැරි අපිට වැදගත් වෙන පාඨමාලාවක් තමයි මගේ දරුවෝ ඉංග්‍රීසි. ඉතින් ඉංග්‍රීසි කරපු ගමන් ඉතින් ඉංග්‍රීසි කරලා ඉංග්‍රීසි ඉගෙනගෙන කාටද ජොබ් එකක් නැත්තේ? කාටද ජොබ් එකක් කරන්න බැරි? ඉංග්‍රීසි වල වටිනාකම දන්න දරුවෝ ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙලා ඇති. ඊට පස්සේ මගේ දරුවනේ ඊමනි ජොබ්. ඉතින් ඊමනි කිව්වොත් අන්තර්ජාල මුදල්. ඒක ගැන හැම දරුවෙක්ම දන්නවා. ඊට පස්සේ මගේ දරුවනේ IT කෝස් එක කරොත් නැත්නම් කම්පියුටර් සයන්ස් කෝස් එක කරොත් මෙන්න මේ වගේ ජොබ් පාත් එක්කට යන්න පුළුවන්. වෙබ්සයිට් හදන්න පුළුවන්. එහෙම නැත්නම් ග්‍රැෆික් ඩිසයින් කරන්න පුළුවන්. ඔය වගේ මගේ දරුවන්ට ගොඩාක් වටින දේවල් තියෙනවා. ඊට පස්සේ මගේ දරුවෝ බලා ගන්න පුළුවන් ෆාස්ට් ඇකඩමි එකට රෙජිස්ටර් වුණ ඔයාලට අපි දෙන්න ඕනේ පුතා අපේ කෝස් එකක් කරනවට සාධාරණ අය කිරීමක්. එහෙම නැත්නම් අපේ ගුරුවරුන් එහෙම නැත්නම් අපේ ලෙක්චර්ස්ලා ඔයගොල්ලෝ වෙනුවෙන් වන මහන්සියට සාධාරණව ගෙවීමක් දෙන්න ඕනේ.
ඉතින් ඒ විදිහට ගොඩක් අය අහලා තිබ්බා කෝස් එකක ෆී එක එහෙම නැත්නම් කෝස් එකක ගාස්තුව කොච්චරයිද කියලා. ඉතින් මගේ දරුවනේ ඔයාලා හරිම වාසනාවන්තයි. සහතික පත්‍ර පාඨමාලාව රුපියල් 12000ක් වෙනවා. ඉතින් පළවෙනි සිසුන් 50 දෙනාට රුපියල් 6000කට මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. එක පාඨමාලාවක් රුපියල් 6000කට හදාරන්න පුළුවන්. හැබැයි පුතා තව විශේෂ දෙයක් තියෙනවා. ඔය හදාරන පාඨමාලාවට අදාළ පාඨමාලා ගාස්තුව අපි එකපාර ගෙවන්න අවශ්‍යතාවයක් නැහැ. මාසෙන් මාසේ මාස 3ක් අවසානයේ රුපියල් 2000 ගානේ වාරික 3ක් විදියට තමයි ගෙවන්න ඕනේ. ඉතින් පුතා ඔන්න ඔය විදියට ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ආරම්භක දේශනය ෆාස්ට් ඇකඩමික් කළමනාකාරතුමා වන මම විසින් ඔයගොල්ලන්ට ඉදිරිපත් කෙරුවා. ඉතින් මගේ දරුවනේ දැන් තියෙන්නේ සුවිශේෂී අංගය. ඒ තමයි පුතා අපෙත් සමග අත්වැල් බැඳගත් YMB IT කැම්පස්සේ කළමනාකාරතුමා එහෙම නැත්නම් ආචාර්ය සම්පත් දසනායකතුමාගේ ඔයගොල්ලෝ වෙනුවෙන් අමතන්න මේක හින අමාරුවෙන් මම ඉල්ලගත්තේ සර්ට කියලා. මොකද සර් මේ වෙලාවෙත් ලෙක්චර්ස් වල තමයි ඉන්නේ. ඒ කියන්නේ මාර බිසි. ඉතින් මම ඔයගොල්ලෝ වෙනුවෙන්ම YMB IT කැම්පස් එක කියන්නේ මොකද්ද? ඒක හරහා හම්බෙන සහතික පත්‍රවල වටිනාකම මොකද්ද? මොනවද? එන්න ඒ පිළිබඳව මගේ දරුවෝ දැනුවත් කරන්න කියලා මම බොහොම අමාරුවෙන් අපේ ආචාර්ය සම්පත් දසනායක ගුරුතුමාගෙන් වෙලාවක් ඉල්ලගත්තේ. ඉතින් මගේ දරුවෝ හැමෝම ඊළඟ සෙෂන් එකේ එහෙම නැත්නම් මගෙන් පස්සේ ඔයගොල්ලොන්ව අමතන ආචාර්ය සම්පත් දසනායක ගුරුතුමාගේ දේශනයට හොඳින් සවන් දෙන්න. සම්පත් සර් ඉන්නව නේද? හරි මචන් සර් සුබ සන්ධ්‍යාවක් හරි පාත් සර්. එකඩමි මට කෝස්ට් එකක් දෙන්න පුළුවන් නම් හොඳයි. ෂෙයා කරන්න ස්ක්‍රීන් එක ෂෙයා කරලා පොඩ්ඩක් දරුවන්ට පෙන්වන්න. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් සිළුම දරුවන්ට සුබ අනාගතයක්. ඒ වගේම පාත්වේ ඇකඩමි ජායල ආයතනයේ පවත්වාගෙන යන අපේ හෂාන් සර් ඇතුළු ගුරු මණ්ඩලය සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් අයිබෝවන්. මම මහාචාර්ය සම්පත් දසනායක YMB IT කැම්පස් එකෙන් මට වීඩියෝ ඔන් කරලා කතා කරන්න පුළුවන් තැනක නෙවෙයි ඉන්නේ. මොකද මම ලෙක්චර් එකක් ඉවර කරලා එන අතරතුරදී මගදී තමා ඔබව හම්බෙන්නේ. අතරම මහා දාලානිපත්ත වර්ෂාවක් මේ වෙලාවෙත් තිබුණා. ඒක දැන් නැවතිලා තියෙනවා. මම දන්නා දුරන තැනක ඉඳලා තමයි ඔබට මේ දේශනේ කරන්නේ. මොකද මම මට ගෙදරටත් එන්න ටයිම් එක මදි වුණා. වැස්ස නිසා පාර බ්ලොක් කරලා තිබුණ නිසා. ඒ නිසා මම වීඩියෝ ඔන් කරලා කතා කරන්නේ නැහැ. මගේ රූපය ඔයගොල්ලන්ට පේනවා ඇති. කෙටි කාලයක් අපිට තියෙන්නේ ඇකඩමිකින් ලබා දීලා. ඉතින් අපි සතුටු වෙනවා. දැන් දරුවන්ට රටේ කොතනකාරි තැනක මේ වගේ වෘත්තීය මාවතක් විවර කරන්න පුළුවන් තරුණ ජව සම්පන්න නායකත්වයන් එකතු වෙනවට YMB IT කැම්පස් අවුරුදු 26ක් ලංකාවේ පාසල් දරුවන්ට පාසල් ගුරුවරුන්ට ඒ වගේම ඔගොල්ලෝ වගේ O level ඉවර කරන A level ඉවර කරන දරුවන්ට රැකියා බලාපොරොත්තුවෙන් ඉන්න අයට රැකියා ලාභීන්ට විදේශ රැකියාවල යන්න හදන ශ්‍රමිකයන්ට ඒ වගේම විශ්වවිද්‍යාලයට ඇතුළත් වන සිසුන්ට විශ්වවිද්‍යාලය ඉගෙන ගන්න දරුවන්ට ආදි වශයෙන් කුලක ගණනාවකට වෘත්තීය අධ්‍යාපනය ලබා දීපු කැම්පස් එකක්.
මම මේ දරුවන්ට මට මේ හම්බෙලා තියෙන විනාඩි 10ක විතර කාලේ චූටි අදහසක් දෙන්නම් පුතාලා දුවලට සමහර දෙමව්පියොත් මේ ගැන අහගෙන ඉන්නවා නම් සහ මේ වීඩියෝ එකත් ෂෙයාවේ ඉස්සරහට ගෲප්ස් වල සහ සෝෂල් මීඩියා වල අධ්‍යාපනය ඉවර කරගන්න ඕන වෘත්තීය අධ්‍යාපනයේ කොතනද තියෙන්නේ එතනින් පස්සේ ඊළඟ අධ්‍යාපන ක්‍රමයේ උසස් අධ්‍යාපනය සහ ඔබ එතනින් එහාට ඔබට යන තැන මොකක්ද කියන එක. ඉතින් මම ලංකාවේ විශ්වවිද්‍යාල පද්ධතිය හරහා රජයේ උපාධිධාරී ගුරුවරුන්ට උගන්වපු කතිකාචාර්යවරයෙක්. ඒ වගේම ජාත්‍යන්තර විශ්වවිද්‍යාල 4ක දැනටමත් උගන්වන කතිකාචාර්යවරයෙක් සහ YMIT කැම්පස් PIBM කැම්පස් ඇතුළු කැම්පස් ගණනාවක ආචාර්යවරයෙක් මහාචාර්යවරයෙක් හැටියට කටයුතු කරනවා. එතකොට අපි ගැන එහෙම දැනුවත් වීම වැදගත් වෙන්නේ මේ දරුවන්ට ඉදිරි අනාගතයේ ඔයගොල්ලෝගේ චූටි වයසට අවුරුදු 17ක් 18ක් 20ට අඩු පුතාලා දුවලට ඉදිරි කාලේ කොයි විදිහට සැලසුම්ගත ජීවිතයක් හදාගන්න ඕන කියලා අපි අපේ ජීවිත කාලේ ලබාගත්තු අත්දැකීම් හරහා අපි වලට යමක් කියන්න ඕන. ඒක අපේ වගකීමක්. දැන් හෂාන්සර්ලා වගේ තරුණ ගුරුවරු ඔබ වෙනුවෙන් ඒ සඳහා දොරගුළු විවර කරලා තියෙනවා. ඒ වගේම මම දන්නවා දිනේෂ් ඉංග්‍රීසි උගන්වන සර් කෙනෙක් ඉන්නවා. එතුමත් අපිව මුණ ගැහුණ කැම්පස් එකට ඇවිල්ලා. ඉතින් ඒ වගේ රටට වැඩක් කරන්න පුළුවන් තාරුණ්‍ය හඳුනන ඊළඟට තාරුණ්‍යෙන් ඔබට යන ඔයගොල්ලෝ වගේ තරුණ ජව සම්පන්න ජීවිතවලට මොනවද ඊළඟ ස්ටෙප් එක කියලා දෙන්න කට ඇරලා බය නැතුව ඒ වගේම වසංගන්න නැතුව යම් යම් දේවල් වසංගන සමාජ ක්‍රමයක වසංගන්නේ නැතුව දරුවන්ගේ ජීවිත වෙනුවෙන් කැප කරන්න පුළුවන් කණ්ඩායම් මේ රටේ ඉන්න ඕන. ඉතින් ඒ වෙනුවෙන් මම පාත්වේ ඇකඩමියකට සහාය ආචාර්ය මණ්ඩලයට නැවතත් ස්තුතිවන්ත වෙනවා. ඔබ වනි දරුවන්ට මේ රටේ යමක් කරන්න පුළුවන්කම තියෙන තරුණ ජව සම්පන්න පිරිසක් එකතු වෙන එකට. ඉතින් මගේ ජීවිත කාලේ මම අවුරුදු 20කට වඩා උගන්වලා තියෙනවා. ඒ උගන්වපු ස්ථාන මම දැන් ඔයාලට කිව්වා. තව ඉදිරියේ තවත් අපිටත් ඒ වගේ අපේ ජීවිත පණ ඇතුව තිබුණොත් තවත් මේ රටට යමක් කරන්න අපි හිතාන ඉන්නවා. ඉතින් ඒක තමා ගුරුවරයෙකුගෙන් වෙන්න ඕන දේ සල්ලි අංක 1 නොකරගෙන අද සල්ලි මත රාජ්‍ය ආයතන, පෞද්ගලික ආයතන, ජාත්‍යන්තර ආයතන මේ සියලු දේවල් සල්ලි වලට තමයි අධ්‍යාපනය දෙන්නේ. ඒතර සල්ලි කියන එක තියෙන්න ඕන පවතින්න ඕන නිසා යම් දෙයක්. හැබැයි අධ්‍යාපනයේ මත සල්ලි දියාරු වෙලා තියෙන්න බෑ. ගොඩක් අධ්‍යාපනයේ වැඩසටහන් වල සල්ලි දියාරු වෙලා තියෙනවා. ඒ කියන්නේ සල්ලි මත තමයි අධ්‍යාපනයේ පාවෙන්නේ. ගංගාවක් නම් සල්ලි ඒ මත අධ්‍යාපනය කියන කොටස් පාවිවි යනවා. එතකොට ගංගාව සල්ලි මත සල්ලි වේගයෙන් යොදවන්න පුළුවන් අයට සල්ලි කන්දරාවල් යොදවන්න පුළුවන් දෙමව්පියන්ට අධ්‍යාපන ක්‍රමවේද ඕන තරම් තියෙනවා. හැබැයි ඒ වේගෙන් ගලන ගංගා නවතින්නේ කොහෙද කියලා කවුරුත් දන්නේ තවත් තියෙන මහා ජල කඳකට එකතු වෙනවා. ඒ කියන්නේ තවත් මුදල් වරුසාවකට ගංගා එකතු වෙලා ගිහලා මහා මුහුදක් බාටපත් වෙනවා. ඒතර අධ්‍යාපන ක්‍රම කුමක්ද කියලාවත් මේ මහා මුහුදේ තියෙනවා කාටවත් හොයාගන්න බෑ. හැබැයි පීනන්න පුළුවන් අය ඒවා ගිහිල්ලා ලබාගෙන තමන්ගේ ජීවිතයට අවශ්‍ය කරන පසුබිම හදා ගන්නවා. මම කියන කතාවේ වැදගත්ම කොටස තමයි මේ ඉන්න දරුවන්ගේ දෙමව්පියන්ට සහ මේ දරුවන්ට ලොකු මුදල් වියදම් කරන්න පුළුවන් අය නෙවෙයි. ඒ වගේම ලක්ෂ ගණන් දීලා පිට රටවල් වලට යවන්න, සමහරට ලක්ෂ 80 දීලා යුරෝප් රටවලට යවන්න, කැනඩාවට යවන්න, ඕස්ට්‍රේලියාවට යන්න පුළුවන් දරුවෝ නෙවෙයි මෙතන ඉන්නේ. දෙමව්පියෝ එහෙම පුළුවන් අය නෙවෙයි. අද රටේ පවතින ලෝකේ පවතින ආර්ථික ක්‍රම ගත්තොත් එහෙම මේ මහා මුහුද වගේ තියෙන මුදල් සාගරයේ පවතින විවිධ වර්ගයේ අධ්‍යාපන ක්‍රම හරි ඒවා තියෙන්නත් පුළුවන්, බොරු ඒවා තියෙන්නත් පුළුවන්. සමහරලාට අධ්‍යාපනය කියලා දෙනේ වගේ අධ්‍යාපනය තියෙන්නේ නැති වෙන්නත් පුළුවන්. මේ ඕන තැනක අපි කිමිදෙනවා. අපි කිමිදිලා ගිහිල්ලා අපිට පාවෙලා යන දේවල් අල්ලගන්න පුළුවන් අය අල්ලගන්නවා. කිමිදෙන්න බැරි පාවෙලා යන්න බැරි ගොඩක් අය මේ සාගරය දිහා බලාගෙන මේ ජල ප්‍රවාහයන් දිහා බලාගෙන ඉන්නවා.
ඒගොල්ලෝ අරගෙන ගිහිල්ලා ඉඳවාගෙන පුතේ දුවේ මෙන්න මේකට ඔයාට යන්න බැරි වෙච්ච තැන මෙතන ගොඩාක් අය පුළුවන් අය ගිහිල්ලා තමන්ගේ වැඩේ කරගන්නවා මෙරට හෝ පිටරට. හැබැයි ඕගොල්ලොන්ට බෑ එහෙනම් අපි ඕගොල්ලෝ ළඟට ගෙනල්ලා ආදරයෙන් පුතේ දුවේ කියලා මේ අධ්‍යාපන ක්‍රම දෙනවා. ඉතින් මේ ක්‍රමවේදය මේ රටේ පවතිනවා. විශාල වශයෙන් මුදල් මූලික කරගෙන මුදලට අධ්‍යාපනය විකුණනවා. හැබැයි ඒගොල්ලොන්ගේ ෆීඩ්බැක් එක. නැත්නම් පසු විපරමක්. එහෙම නැත්නම් එයාලට ද්විතීයික අධීරයේදී දෙන්න ඕන මොකද්ද? තුන්වෙනි අධීරයේදී මේ දරුවන්ගේ අනාගතේ මොකක්ද කියලා හොයන ආයතන සුළුතරයක් තියෙනවා බහුතරයක් නැත. ඉතින් මේ බහුතරය නැති එකට තියෙන ප්‍රශ්නෙට උත්තරයක් අපි දැන් හොයන අතරතුරදී අපිට හම්බුණා පාත්වේ ඇකඩමිය කරන ආශාංශ එතුමා කිව්වා මගෙමුත් මං කරපු මැනේජ්මන්ට් කෝස් එක ලොකු ඩිප්ලෝමා එකක් කරා එතුමාලා ඇවිල්ලා ඒකත් කරලා කොන්වොකේෂන් ඇවිල්ලා ඒ ජාත්‍යන්තර මට්ටමේ සහතික ලබාගෙන තියෙනවා ඒ නිසා අපිට බයක් නැහැ ඒගොල්ලෝ ගැන කතා කරන්න හැබැයි විශ්වාසය කියන එක හරි වැදගත් මම මේ කතා කරන වචන දෙක තුන ඉදිරි කාලේදී ජනගත වෙනවා සමාජගත වෙනවා ඉතින් මං විශ්වාස කරන්නේ මම ගැන විතරයි YMIT කැම්පස් එක අපි හදලා තියෙනවා අපි ගැන විතරක් අපි විශ්වාස කරනවා හැබැයි තවත් ආයතන ගැන විශ්වාස කිරීමේ අයිතිය සහයවත් තේරුම් ගැනීමේ අයිතිය මේ දරුවන් සතුයි මම කියන්නේ පාත්වේ ඇකඩමිය කවදාවත් දවසක ඔයාලට හානියක් කරනවා කියන එක නෙවෙයි නමුත් මම අර කියපු සල්ලි ගංගා මත පාවෙන්න බලන ඕන කෙනෙක් සමහරලාට ඒකේ තියෙන සමහර පේක් දේවල් වංචාසහගත දේවල්ට අහු වෙන්න පුළුවන් ඉතින් අපි රැකවලුන් හැටියට පිටිපස්සෙන් ඉන්නවා බලාගෙන අපි පාත්වේ ඇකඩමියට දීලා තියෙනවා අනුමැතියක් අවසරයක් ඇග්‍රීමන්ට් එකකින් ඒ ඇග්‍රීමන්ට් එක නැත්නම් එකඟතාවය තුලදී පාත්වේ ඇකඩමි කෝසස් අනුමත කරලා තියෙනවා අපි ඒ ගැලපෙන සර්ටිෆිකේට් ලෙවල් ඔන්ලයින් පවත්වන කෝසස් අනේ කෝසස් වලට එන දරුවන්ට අවසානයේ ඒගොල්ලෝ ඇගීමකට ලක් කරලා අවසාන විභාග පරීක්ෂණ වලින් ඇගීමකට ලක් කරලා නියමිත පැය ගාන නියමිත වැඩ කොටස නියමිත විභාග සමත් වෙන දරුවන්ට සහතික දෙන්න අපි බැඳිලා ඉන්නවා YMIT කැම්පස් එක හැටියට. YMIT කැම්පස් එක අවුරුදු 26ක් පුරා අර මම කියපු ඉස්සර ශිෂ්‍ය ප්‍රඥාවට අධ්‍යාපනය දුන්නා. අධ්‍යාපනයට අමතර තව දෙයක්ත් දුන්නා. අපි ගොඩක් මේ අධ්‍යාපනය තුල රැවටිලා ඉන්න කාලෙක අධ්‍යාපනය කියන්නේ දේට තියෙන වටිනාකමෙන් එහාට ගියපු දෙයක් අපි එකතු කරා. මේ පුතාලා දුවලා මේ දෙමාපියෝ දන්නවා අධ්‍යාපනය කියන්නේ ලිවීම සහ කියවීමත් එක්ක එකට මුසු වෙලා තියෙන ක්‍රමවේදයක්. හැබැයි අද තාක්ෂණයත් එක්ක මේ දේ එකතු වෙනකොට ලිවීමට කියවීමට එහා ගියපු කිරීමේ ක්‍රියාවලියකුත් එකතු වෙනවා. ඒ කියන්නේ කම්පියුටර් සයන්ස් IT ICT ඒ වගේම AI ටෙක්නොලොජි නැනෝ ටෙක්නොලොජි ක්වොන්ටම් ටෙක්නොලොජි ආදි වශයෙන් මේ ග්ලෝබලයිසේෂන් කියන concept එක ඇතුලේ පුතේ අපිට හිතා ගන්න බැරි මේ තාක්ෂණයන් එකතු වෙලා තියෙනවා අධ්‍යාපනයේට පුහුණු වෙන්න. අධ්‍යාපනයේ ලබන දරුවන් පොතක ලියලා කියවලා විතරක් මදි. ඒගොල්ලන්ට පුහුණුවක් ඕන. අන්නේ පුහුණුව තුලින් තමයි ඔයගොල්ලෝගේ after A level නැත්නම් තව අවුරුදු දෙකකින් පස්සේ සමහරට මෙතන A level කරපු ළමයි A level ඉවර වෙච්ච අය ඇති. මේ පාඨමාලා කරන්න O levelම කරපු දරුවෝ වෙන්න ඕනේ. A level කරපු අය A level කරන් ඉන්න අය වැඩිහිටි දෙමව්පියන් ඊට අමතරව තව ඉස්කෝලේ යන ඉස්කෝලේ 8 9 10 දරුවෝ මේ ඕන කෙනෙකුට මේ කෝස් එකක් ගන්න පුළුවන්. වයස ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ අයට ඉදිරි කාලයේදී මේ අධ්‍යාපනයේ ලිවීම සහ කියවීමට එකතු කරගන්න වෙනවා පුහුණු වෙන්න දෙයක්. පුහුණු වෙන්න ගොඩක් දේවල් තියෙනවා. වඩු කර්මාන්තය ඊළඟට ගත්තොත් වෙල්ඩින් මෝටර් මැකැනික් ජලනල කාර්මික මේ ඕන දෙයක් පුහුණු වෙන්න පුළුවන්. නැත්තම් තවත් විවිධ වර්ගයේ කර්මාන්ත සම්බන්ධ පුහුණුව. හැබැයි අපි මේ දරුවන්ට දෙන්නේ නැහැ ඒ වගේ පුහුණුවක්. අපි දෙන්නේ මේ ඕගොල්ලොන්ට ලොජිකල් ට්‍රේනින් එකක්. එහෙම නැත්නම් අපි කියනවා ටෙක්නිකල් ට්‍රේනින් එකක්. එහෙම නැත්නම් අපි කියනවා කම්පියුටර් බේස්ඩ් නැත්නම් ICT ට්‍රේනින් එකක් තමයි මේක ඇතුලේ දෙන්නේ. ඒ කියන්නේ එතනින් පස්සේ මේ දරුවන්ට ඔෆිස් එකක ජොබ් එකකට යන්න පුළුවන්. ඔෆිස් එකක ජොබ් එකකට යන්න තමයි අංක 1ට අපි පුහුණු කරවන්නේ ඔන්ලයින්. ඉදිරි කාලයේදී ෆිසිකල් වෙන්න පුළුවන් මේ ආයතනේ. ෆිසිකල් වුණොත් ගොඩාක් හොඳයි. අපි ප්‍රාර්ථනා කරනවා ෆිසිකල් විදියට මේ පාත්වේ ඇකඩමි ජායල පටන් ගන්න පුළුවන් කියලා. ඉතින් එහෙම වුණොත් ගොඩක් ලැබ්ස් පවත්තලා ලැබ්ස් එක්ක හොඳ ටෙස්ටින් කරගෙන එක්සෑම්ස් ජාත්‍යන්තරයට ගැලපෙන විදිහට කරලා ලෝකෙට ගැලපෙන දරුවෝ බිහි කරන්න පුළුවන් ජායල සහ තදාසන්න ප්‍රදේශවල. ඉතින් ඒ අතර අධ්‍යාපනය කියන එකේ රසවත්ම දේවල් ටික ඕගොල්ලොන්ට මතක ඇති ශිෂ්‍යත්වය
ජාතික විභාගය සාමාන්‍ය පෙළ මේ දුවල පුතාල දැන් ලියලා ඉවරයි. ජාතික විභාගය උසස් පෙළ ලියනවා ඉදිරියේදී ජාතික විභාගය. මේ ජාතික විභාග තුනින්ම මේ රටේ කරේ ලියන්න සහ කියන්න කුරු කරපු එක. යම් පොඩි කොටස් ටිකක් තිබුණා වැඩ කරන්න. ඉතින් වැඩ කරන්න බැරි තරුණ පිරිසක් මේ රටට එළියට එනවා මේ අධ්‍යාපන ක්‍රමේ නොවනස් වීම නිසා. ඉතින් අපි අධ්‍යාපනඥයින් හැටියට ප්‍රකාශ කරන්නේ තරුණ අධ්‍යාපන ගුරුවරුන් මෙතන ඉන්නවා. ඒගොල්ලෝ හැම විටම බලන්න ඕන මේ දරුවන් හැම විටම වෘත්තීය කරන්න. ඒ කියන්නේ කටින් බතල කොල හිටවන්න නැතුව වැඩ කරන තැනට ගේන්න මේ දරුවන්ට පුළුවන් වෙන්න ඕන. මම ඒක ඇග්‍රීමන්ට් එක අත්සන් කරන වෙලාවෙත් ඒ ගුරුවරුන් දෙපළට ප්‍රකාශ කළා. ඒ නිසා අපි හැමදාම කරේ වැඩ කරන්න දේවල් හදපු පිරිසක් මේ රටට බිහි කරා. වැඩ කරන මිනිස්සු ටිකක් ඇදුවා. ලෝකෙට ඇරියා වැඩ කරන්න පුළුවන් මිනිස්සු. ඉතින් මේ දරුවොත් මේ අවුරුදු 16 17 18 වෙලා ඉන්න දරුවන්ට වැඩ කරන සමාජ ක්‍රමයක් ඕන. එහෙනම් ඒකට අපි කියනවා පුතේ දුවේ වෘත්තීය අධ්‍යාපනය වොකේෂනල් ට්‍රේනින්. ඉතින් අදින් පස්සේ පාත්‍රය ඇකඩමියත් එක්ක මේ දරුවෝ පටන් ගන්න ආෆ්ටර් O level නැත්නම් ආෆ්ටර් A level සාවනම වයස් කාණ්ඩ කෙනෙක් වොකේෂනල් ට්‍රේනින් වෘත්තීය අධ්‍යාපනය කරලා සහතික අරගෙන ඒවා කරන්න තව තැනකට යන්න සූදානම්. ඔයාට O level තිබුණත්, ශිෂ්‍යත්වයේ සහතික තිබුණත්, A level සහතික තිබුණත් මේ පුතාල දුවලට අරගෙන ගියාට යමෙක් රස්සාවකට ගන්නෙ නැහැ. ඉදිරි කාලේ මේ පුතාල දුවලා දරුවෝ සියලු දෙනාම රැකියාගත වෙන්න ඕන. මෙරට වෙන්න පුළුවන්, පිටරට වෙන්න පුළුවන්, නැත්නම් තමන්ගේම බිස්නස් එකක තුල වෙන්න පුළුවන්. හැබැයි කරන්න පුළුවන් දේවල් තියෙන්න ඕන. ඉතින් මම නම් පන්තියක දේශනාගාරයකට ගියපු වැඩිහිටි දරුවන්ගේ මුලින්ම හදන්නේ පොතේ අකුරු ලියන විදිය. අපේ රටේ තියෙනවා ලොකු ප්‍රශ්නයක්. දිග්රූල් පොත්වල අකුරු ලියන්න දන්නේ නැති ළමයි ඉන්නවා. රූල් කරන්න දන්නේ නැති ළමයි ඉන්නවා. රතු පෑන, නිල් පෑන, කළු පෑන පාවිච්චි කරන්න දන්නේ නැති දරුවෝ ඉන්නවා. ඒක දරුවන්ගේ වැරද්දක් නෙවෙයි. රූප සටහන අඳින්න දන්නේ නැති දරුවෝ ඉන්නවා. ගොඩාක් පොත්වල කොළ කඩලා රොකට් ඇරලා එහෙම නැත්නම් චිට් ඇරලා ගුරුවරුන්ට. සමහර පොත්වල මල් ඇඳලා, සටහන් ඇඳලා, බලි ඇඳලා. ඒතරක් නෙවෙයි මේ පුතාල් දුවලා යනවා টয়ලට් එකට ගියාම টොයිලට් එකේ දොර වහගෙන අඟුරු කෑල්ලකින් හරි මොකකින් හරි ශරීරයේ තියෙන කෑලි ඔක්කොම අඳින දරුවෝ ඉන්නවා විශ්වවිද්‍යාල තුල පවා ඒ විදියට. අපි එතෙන්ද වැටිලා හේතුව ඒගොල්ලොන්ට ඒ තමන් ගත කරන චූටි කාලේ කරන්න දෙයක් නැහැ. හැබැයි ලෝක රටවල් එහෙම නැහැ. මං චීනේට ගියා පහුගිය කාලේ. චීනේ අවුරුදු 15 16 වෙච්ච දරුවෝ තමයි විශ්වවිද්‍යාල හිටියේ. ඒගොල්ලෝ ෆෝන් දිහා බලන් හිටියා බිම් බලාගෙන. පැය ගාණක් දේශන අතරේ ෆෝන් දිහා බලන්. අපි ඇහුවා එතනට කතිකාචාර්යුන්ගෙන් ඇයි ඒ දරුවෝ ෆෝන් එක දිහා බලන්නේ. ඒගොල්ලෝ අපිට කියනවා සර් ඒ තමා ඒගොල්ලොන්ගේ ප්‍රොඩක්ෂන් එක බලන්න. ඒගොල්ලෝ ෆෝන් එක දිහා බලන්නේ Facebook වත් එහෙම YouTube වත් නෙවෙයි. ඒගොල්ලෝගේ කර්මාන්ත ශාලාව ගෙදර තියෙනවා. ඒ කර්මාන්ත ශාලාවේ සේවකයෝ වැඩ කරන විදිය ෆෝන් එකෙන් කැමරා වලින් බලනින්. ඒගොල්ලෝ යම් වැරද්දක් කරනවා එතනින් ඒගොල්ලෝගේ නිලධාරීන්ට ෆෝන් එකෙන් මැසේජ් එක යවනවා. මෙන්න මෙතන වැරදි. මේක මෙහෙම කරන්න කියලා. මේ අවුරුදු 15 16 අය ආයතනවල කළමනාකාර අධ්‍යක්ෂවල මැනේජර්ස්ලා වෙලා ඩිරෙක්ටර්ස්ලා වෙලා චීනයේ හැම ගෙදරකම පුතේ මතක තියාගන්න අවුරුදු 9 10 11 වෙනකොට ප්‍රොඩක්ෂන් එකක් කරන්න ඕන. ඒ කියන්නේ ඉදි කටු හරි හදන්න ඕන. 60 කටු, ක්‍රේල් කටු, අඩු ගානේ ලෙන්සු හරි මහන්න ඕන. ඔගොල්ලෝ මූණ පීනු ලෙන්සු හරි මහන්න ඕන. පැන්සල් හරි හදන්න ඕන. කියන ප්‍රොඩක්ෂන් එකට බර කරලා තියෙනවා. يعني ඉස්කෝලේ යනකොට තේරෙන වේදීම ඒ දරුවන් නිෂ්පාදනයක් කළ වෙළඳ පොළට දානවා. ඉතින් මේ රටවල් වලට යන්න පුතාලා දුවලා ජපානට යන්න, චීනට යන්න, කොරියාවට යන්න, යුරෝප් යන්න. මේ හැම රටකටම යන්න ගිහිල්ලා අත්විඳින්න කොහොමද මිනිස්සු නිකන් නොයිද තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද? ඉතින් ඒකට අත්වලක් පාත්‍ර ඇකඩමිය දෙන්න පටන් ගන්න තියෙනවා. හොඳ කෝසස් ටිකක් අපි අනුමත කරලා දීලා තියෙනවා. ඔන්ලයින් දැනට කරන්න මාස 3ක ඒකේ මිල ගණන් ආදී වශයෙන් සිළු දේවල් අපේ හසන්ස කතා කරා. ඒගොල්ලන්ට බාරයි ඒ ටික කරගෙන යන්න ඉදිරියේදී. ඉතින් ඔතනින් එහාට තවත් පාත් එකක් දෙන්න ඕන. වෘත්ති අධ්‍යාපනයේ මේ සර්ටිෆිකේට් ලෙවල් ඩිප්ලෝමා ලෙවල් එකෙන් නවතින්න නැතුව මේ දරුවෝ අරගෙන යන්න ඕන හරි ක්‍රමවේදයකින් මේ දරුවන් අරගෙන යන්න ඕන උසස් අධ්‍යාපනයට. මොකද්ද පුතේ උසස් අධ්‍යාපනය කියන්නේ? උසස් අධ්‍යාපනය කියන්නේ ඔයාට අනිවාර්යයෙන්ම උපාධියක් තියෙන්න ඕන. ඔයා උපාධිධාරී විය යුතුමයි. උපාධියක් නැතුව පුතේ මෙරටවත් පිටරටවත් යමක් කරන්න බෑ. දැන් මේ දරුවෝ බය ඇති මට O level results අඩු වෙයි. මට A level results අඩු වෙල්. A level මං කරන්න ඕන art ද bio ද commerce ද maths ද tech ද කියලා හිතා ඇති. අහුවෙන්න එපා රැල්ලට. අපිට කතා කරන්න ඔබගේ results අපිට කියන්න. හසන්සලට කියන්න අපිව දැනුවත් කරයි. මම ටිකක් කාර්ය බහුල කෙනෙක් නිසා මම ටිකක් ඇත්තටම අල්ලගන්න හරි අමාරුයි.
ඉතින් කොයි වෙලාවකරි අපිව දැනුවත් කරොත් අපිට දැනුවත් වුණොත් ඔබව මොනවද තෝරගන්න ඕන A level subject කියලා අපි ඒක ඔයාලට තේරුම් කරලා දෙනවා. මගේ පුතා මේ දවස්වල O level කරලා ගෙදර හිටියලා A level පන්ති වලට යවුවේ නැහැ. මම උදාහරණයක් කියලා නවත්තන්න. මට ස්ක්‍රීන් එක ෂෙයා කරන්න අවස්ථාවක් දෙනවා නම් YMIT කැම්පස් එකේ ඩිප්ලෝමාස් ඩිග්‍රීස් දක්වා යන සහ ඒ දර්ශන ටිකක් පෙන්වන්න පුළුවන් අසංශ පුළුවන් නම් ස්ක්‍රීන් එක ෂෙයා කරන්න අවස්ථාව හදලා දෙන්න. ඉතින් මගේ පුතා O level වලින් නවතිලා දැන් ගෙදර ඉන්නවා. එයා මාත් එක්ක කැම්පස් එකට යනවා. කැම්පස් එකේ ජොබ් එකකුත් හදලා දුන්නාම ඊට අමතරව එයා ඩිප්ලෝමා දෙකකුත් දැන් කැම්පස් එකේ කරලා ඉවරයි මේ මාස 6ට. සහ එයා පහුගිය කාලේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පොඩි ෂෝට් කෝස් එකක් කරා. දැන් ඉදිරි කාලේ එයා තවත් රජයේ විශ්වවිද්‍යාලයේ දෙකකට මම යොමු කරනවා. මොකද ඒගොල්ලොන්ගේ සහතිකවල යම් යම් ප්‍රවණතාවයන් තියෙන්න ඕන. මොකද මට ඉලක්කයක් තියෙනවා. එයා ලෝකේ හොඳ ඉංජිනේරුවෙක් කරන්න. එයා software engineer කෙනෙක් කරන්න. එහෙම නැත්නම් එයා cyber securities කෙනෙක් කරන්න. එහෙම නැත්නම් network administrator කෙනෙක් කරන්න. IT ශාස්ත්‍රයේ පුළුල් දෙයක් කරන්න පුළුවන් එතන ලෝකෙට වැඩ කරන්න පුළුවන් කෙනෙක් කරන්න උවමන. ඒ නිසා මම විවිධ තැන් වලට දාලා අපේ කැම්පස් වල හරහා තියෙන සාතික වලට අමතරව යාට වෙනත් කැම්පස් වල ප්‍රයිවට් සහ රාජ්‍ය කැම්පස් වලට පවා දාලා මම මේ දවස්වල උගන්වනවා. ඒ කියන්නේ මම දන්නවා පාත් එක. දැන් ගොඩක් දෙමව්පියෝ බලන්නේ A level කරවන්න ඉස්කෝලේ යවන්න. ඒක වැරද්දක් නෑ රටේ තියෙන අධ්‍යාපන ක්‍රමවේදේ. හැබැයි අපි ආපහු එලා බලන්න ඕන දරුවෝ සහ දෙමව්පියෝ A level වල ආර්ට්ද කොමර්ස්ද බයෝද මැත්ස් එක කරාම අපිට ඉතුරු වෙන්නේ අවුරුදු 20කින් පස්සේ මොකද්ද? කාලය ගිහිල්ලා විතරයි පුතේ දුවේ තියෙන්නේ. නිසා A level කරන්න නතර කරන්න එපා. ඒ අතර පුතාලා දුවලා යම් ප්‍රවණතාවයක් දක්වන්න මෙන්න මේ වගේ වෘත්තීය පාඨමාලාවල් වලට ගිහිල්ලා උසස් අධ්‍යාපනයට ගිහිල්ලා නැත්නම් හයි එඩියුකේෂන් වලට ගිහිල්ලා උපාධිධාරියෙක් වෙන්න. උපාධිධාරියෙකුට පස්සේ ඊට අමතරව ඔයා මාස්ටර්ස් කරන්න, පශ්චාත් උපාධි, ආචාර්ය උපාධි කරන්න. ඒ වගේම අපි වගේ තමන්ගේ නමට පුළුවන් නම් හැකියාව තියෙනවා අපි වොන්තරම් උදව් කරන්න. ආචාර්ය මහාචාර්ය කියන කොටස් එකතු කරගන්න. ඒවා ලේසි නැහැ. ඒවට කාලය ඕන. ඉතින් මේ දරුවන්ටත් මම එකට ඉල්ලීමක් කරනවා පුළුවන් නම් ඒ විදිහට try එකක් දෙන්න. හරි. අපි YMIT කැම්පස් එක ගැන චූටි දෙයක් බලමු. මම පොඩක් ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. පේනවා ඇති මම හිතන්නේ දරුවන්ට ආශංස පේනවද ස්ක්‍රීන් එක? ස්ක්‍රීන් එක පේනවද? පේනවා. right. YMIT කැම්පස් මේ විදිහට මේ රූප සටහන විතරක් බලන්න. YMIT කැම්පස් කොයි විදිහේ අවසානයේ දරුවන්ට යන්නේ කියලා මේ වැඩි වයසක් නැහැ ඔයගොල්ලෝ වගේ අවුරුදු 18 19 20ට අඩු අය අද ඉන්නවා ජාත්‍යන්තරයේ පුතාලා දුවලා දකින්න ඇති ඕන තැන ඔය අන්තර්ජාලය තුල Facebook වල ඔන්තරම් මෙහෙම ඇඳුම් අඳපු දරුවෝ ඉන්නවා. හැබැයි ඒ ඇඳුම ඇයි කියලාවත් දන්නේ නැති දරුවෝ ගොඩක් ඒව ඇඳගෙන සමහරව එක එක ලොකු ආයතන වල කොන්වොකේෂන් වලට ගිහලා ඉන්නවා. ඒක වෙනස් කරන්න ඕනේ මේ සමාජ ක්‍රමය තුල. අධ්‍යාපනය තුල තියෙන බොරුව ළමයිට දීපුවම ළමයි එතන නවතිනවා. ළමයි හිතනවා මෙතනින් එහාට දෙයක් නැහැ කියලා. ඉතින් දරුවන්ට හරි දේ දෙන්න නම් ගුරුවරුන් එකට නැත්තම් ඒ වැඩිහිටියන් දන්න අය පෙළඹෙන්න ඕන. ඉතින් ළමයෙකුට වටිනා දෙයක් දෙන එක තමයි වැදගත්. මේ වගේ ඇඳුම් අඳලා තියාගන්න එක නෙවෙයි. ඉතින් මම කියන්නේ හැම ආයතනයක්ම වැරදි කියලා. නමුත් සමහර ආයතනවල එහෙම ප්‍රශ්න තියෙනවා. මම තිබුණ ප්‍රසන්ටේෂන් එකක කොටසක් පෙන්නන්නේ. ඉතින් මේ මම මාචාර්ය සම්පත් දසනායක. ඉතින් මම ගැන දැන් ඔයගොල්ලෝ දන්නවා. තව ඔයගොල්ලෝ ගන්න ගුරුවරුන් අහගන්න පුළුවන්. මේ දෙන්නේ යුකාස් කියන ක්වොලිෆිකේෂන් එක ලෝකෙ තියෙන ඉහළම ක්වොලිෆිකේෂන් එකක්. මේක දෙන්නේ ග්‍රැජුවේට් කොලෙජ් ඔෆ් ලන්ඩන් වලින් PIBA ආයතනය හා සම්බන්ධීකරණය හරහා. ඉතින් මේකදී තියෙනවා ඔයගොල්ලන්ට පාඨමාලා 100 ගාණක්. පරිගණක වෙන්න පුළුවන්, කළමනාකරණය වෙන්න පුළුවන්, මාකටිං වෙන්න පුළුවන්, හොටිකල්චර් වෙන්න පුළුවන්, ඉංග්‍රීසි වෙන්න පුළුවන්, වෙන ඕන දෙයක් දැන් ඔය අපි කියපු IT වලට බද්ධ ICT වලට රොබොටික් ටෙක්නොලොජි වෙන්න පුළුවන්, ඊමානි වෙන්න පුළුවන්. මේ තියෙන ඕන දෙයක් මේ UCAS ක්වොලිෆිකේෂන් එක කරා ඔයාට දෙන්න පුළුවන්. ඒක ලෝකෙම පිළිගන්නවා. ඉතින් ඒ නිසා YMIT කැම්පස් එක තුල ඉඳගෙන පාත්වේ ඇකඩමික් එකත් එක සහතික ගන්න එකේ වටිනාකම තියෙන්නේ එතන.
ඉතින් අපි මෙන්න මේ විදිහේ සර්ටිෆිකේට් වලට ඩිප්ලෝමා ලෙවල් එකකට එනකොට දෙන්නේ UK approved UK කියන මුළු ලෝකෙම පිළිගන්නවා. ඒ වගේම අපි සැටලයිට් කැම්පස් එකක් UK UCAS වල ග්‍රැජුවේට් කොලෙජ් ලන්ඩන් වල. ඊට අමතරව දැන් ඉදිරියේදී ඇමරිකන් ක්වොලිෆිකේෂන් එකකුත් අපිට එකතු වෙනවා. පහුගිය කාලෙක ඉන්දියාවේදී මට ඒකට අවශ්‍ය කරන පහසුකම් හම්බුණා. ඉතින් ඒ ඔක්කොම ඔයා වෙනුවෙන් දැන් අපිට අය සහතික ඕනේ මේ බලන්නේ නාගෙන දරුවෝ වෙනුවෙන් තමයි මේ ඔක්කොම ටික. ඔයාගේ ජීවිත කාලය තව අවුරුදු 40ක් 50ක් ඉස්සරහට යන්න ඕන. දැන් ඔයා අවුරුදු 15යි 16යි 17යි නම් තව කොච්චර කාලයක් ඉන්න ඕනද කියලා පුතාලා දුර කල්පනා කරලා බලන්න. ඊට ඔය විදිහට තමයි YMIT කැම්පස් එක ඉස්සරහට යන්නේ. අපිට දෙන සහතිකවල අනුමැතිය GL 2168 රජයේ සහතික කරලා තියෙනවා අනුමත ආයතනයක් කැම්පස් එකක් හැටියට. ඒ වගේම පළාත් ආණ්ඩුකාර අනුමැතියක් තියෙනවා වෘත්තීය අධ්‍යාපන සමාජ සුබ සාධනය වෙනුවෙන්. ඒ වගේම මානව සම්පත් සංවර්ධන අධිකාරිය අනුමැතියක් තියෙනවා රාජ්‍ය අනුමැතියනේ ඔක්කොම. ඊට අමතරව මෙන්න මේ වගේ විශ්වවිද්‍යාල පද්ධතිය තුල ජාත්‍යන්තරයේ සහතික දෙන්න එක එක විශ්වවිද්‍යාල අනුමැතියෙන් තියෙනවා. ඒකට අදාළ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාව නිකුත් කරන ලිපිය ඒ කියන්නේ ඒ විශ්වවිද්‍යාලවලට අනුමතයි කියලා ලිපියක් ගන්න ඕන. යුනිවර්සිටි ග්‍රාන්ට් කමිෂන් වලින් අන්න ඒ ලිපියේ ෆෝමැට් එකක් නැත්නම් සාම්පල් එකක් ඔයා මේ දකින UCAS කියන ඉන්ටර්නැෂනල් රෙකග්නිෂන් එක ඔයාගේ ඩිප්ලෝමා සර්ටිෆිකේට් වලට තියෙනවා. ලෝකල් සර්ටිෆිකේට් නම් ඔයාගේ සර්ටිෆිකේට් කෝස් නම් ලෝකල් සර්ටිෆිකේට්. දැන් පුතාලා දුවලා ඔන්ලයින් කරන මේ කෝස් එකේ ලෝකල් සර්ටිෆිකේට් එක හම්බෙන්නේ. ඒතර ඉන්ටර්නැෂනල් වෙන්ඩර් නම් අපිට ඩිප්ලෝමා එකකට යන්න වෙනවා. එහෙම නැත්නම් හයර් ඩිප්ලෝමා එකකට ඇඩ්වාන්ස් එකට. අපි මේ පාර්ට් එකේදී අපි නතර කරන්න ඉදිරියට අරගෙන යනවා මේ විදිහට දිගින් දිගට. සහ අපේ යුනිවර්සිටි ගණනාවක් තියෙනවා ඉන්දියන් ඒ වගේම මෙක්සිකෝ ඒ වගේම ගත්තොත් චයිනා ඒ වගේම UK ඒ වගේම මැලේසියන් ආදි වශයෙන් යුනිවර්සිටි ගණනාවක් එක අපි කෝඩිනේට් කරනවා ඇෆිලියේෂන් තියෙනවා. ඉතින් ඔයාට ඩිග්‍රීස් ගන්න පුළුවන් එයාලා ෆස්ට් ඉයර් සෙකන්ඩ් ඉයර් ෆයිනල් ඉයර් කියලා කම්පියුටර් සයන්ස් වලින් නැත්නම් සොෆ්ට්වෙයාර් ඉංජිනේරින් හරහා බිස්නස් මැනේජ්මන්ට් හරහා එහෙම නැත්නම් බැචලර් ඔෆ් එඩියුකේෂන් වගේ දේවල් හරහා ඔයාට පුළුවන් යුනිවර්සිටි ඩිග්‍රී එකට ටිකෙන් ටික කාලීනව ඇදිලා එන්න. ඉතින් මේ තියෙන ඒ වගේ කැම්පස් එක YMIT කැම්පස් එක ඇතුලේ දරුවෝ ඇවිල්ලා ෆිසිකල් ඉගෙන ගන්න විදිය. ඉතින් ඕගොල්ලන්ට ෆිසිකල් ඉගෙන ගන්න වෙන්නේ නැහැ. කම්පියුටර් ලැබ්ස් වල එහෙම ඉදිරි කාලයේදී පාත්වේ ඇකඩමි ඒවා නිර්මාණය කරයි. මේ වගේ සැලසුම් සාගත අධ්‍යාපන ක්‍රම අපි කියලා තියෙන්නේ ඒගොල්ලන්ට කරන්න ඕන කියලා. අවසානයේ මේ වගේ කුසලාන පදක්කම් සහතික අරගෙන ඔබත් මෙන්න මේ වගේ කොන්වොකේෂන් වලදී ගෞරවණීයව දේශීය විදේශීය ආචාර්ය මහාචාර්යුන් ඉදිරියේ තමන්ගේ සහතිකපත් කුසලාන ඩිප්ලෝමා ඩිග්‍රීස් ලබා ගනි. මේ විදිහට ඩිප්ලෝමා එකක් වෙන්න පුළුවන්, හයි ඩිප්ලෝමා එකක් වෙන්න පුළුවන්, ඒ වගේම ඇඩ්වාන්ස් ඩිප්ලෝමා එකක් වෙන්න පුළුවන්, ඩිග්‍රී එකක් වෙන්න පුළුවන්, ඒ වගේම පශ්චාත් උපාධියක් වෙන්න පුළුවන්, ආචාර්ය උපාධියක් වෙන්න පුළුවන්. YMIT කැම්පස් කියන මේ ගහදිග වාට නැගගෙන එන්න පුළුවන් දේශීය විදේශීය අනුමැතිය තියෙන මෙවැනි ඕගොල්ලෝගේ ජීවිතේ වටිනාම තැන් හදා ගන්න. දැන් පාත්වේ ඇකඩමි එක්ක අපි එකට එකතු වෙලා ඉන්නවා මේ වැඩේ ඕගොල්ලන්ට කරගෙන යන්න. ඉතින් ඕක තමයි අපිට මට ලැබුණ විනාඩි 10ක් තිබුණේ. මම විනාඩි 10 ගොඩාක් දේවල් කියන්න පුළුවන්. අපි ඉදිරි කාලේදී දේශනවලදීත් විටින් විටදී හම්බෙන්න උත්සාහයක් දරන්නම්. නමුත් ඕගොල්ලන්ට වටිනා හොඳ ඉගැන්වීමට දක්ෂ කාර්යශූරය ගුරු මණ්ඩලයක් ඉන්නවා. ඉතින් අපි කරන්නේ ඒගොල්ලන්ට අවවාද අනුශාසන උපදෙස් දෙනවා. අඩුපාඩු තියෙන තැන්, ගැටලු තියෙන තැන් විසඳගෙන යන්න. ආරම්භයේදී යම් යම් ගැටලු ප්‍රශ්න තියෙනවා. ඒවා විසඳගමු අපි කතා කරන්න කියලා අපි උපදෙස් දෙනවා, අනුශාසනා දෙනවා අපේ ඇග්‍රීමන්ට් එකට අනුව. ඊට අමතරව අපි උත්සාහ කරනවා පාත්වේ ඇකඩමිය ෆිසිකල් ඇකඩමියක් කරන්න. ලබන අවුරුද්ද වෙනකොට කම්පියුටර් 15ක් 20ක් දාලා හොඳ ළමයි 200කට 500කට දෙන්න පුළුවන් වැඩසටහන් දෙන්න පුළුවන් YMIT කැම්පස් එකේ ශාඛාවක් හෙට පාත්තන යන්න පුළුවන් තැනකටපත් වෙයි කියලා. ඉතින් මම හිතනවා මම කාලේ ගොඩක් ගත්තා. නැවතත් සමා වෙන්න ඕන හැමදෙනාම. එහෙනම් ඕක තමයි ඔයගොල්ලෝගේ ජීවිතය යථාර්ථයේ පුතේ දුවේ අම්මේ තාත්තේ. එතෙන් ගේන්න අපි ඉන්න ඔයගොල්ලෝ පිටිපස්සේ. අපි දෙන්නම් උදව් පදව්. සල්ලි වලට නෙවෙයි, සල්ලි අංක 1 නෙවෙයි, සල්ලි අංක 2ක් නෙවෙයි, සල්ලි අංක 3. මොකද මේක මේ වැඩසටහන් කරන්න ඕන නිසා මුදල් ඕන. ඒ නිසා සල්ලිත් මේක ඇතුලේ තියෙන්න ඕන. හැබැයි ඔබට දෙන්න ඕන ඔබ වෙන තැන් වලට ගිහිල්ලා වියදම් කරන්න ඕන මුදල් වලින් බොහෝ මුදලක් අඩු කරලා, බොහෝ සිරහත්
50ක් 75ක් විතර පමණ අඩු කළා තමයි ඔයාලට මේක කරන්න. ඒ නිසා මුදල් කියන සාගරයේ ගිහිල්ලා සමහර වැඩක් තියෙන දේවල් අල්ල ගන්නත් පුළුවන්. සමහර වැඩක් නැති දේවල් අල්ල ගන්නත් පුළුවන්. ඒ සාගරයේ ඔබත් දැන් ඉදිරි කාලයේදී පීනලා යන්න. හැබැයි ඔබට ඒතනට යන්න බැයි නම් අපි පිටිපස්සේ ඉඳලා ඔබට උදව් කරන්නම්. ඊට මෙහා පැත්තේ තියෙන හොඳ අධ්‍යාපන ක්‍රම විදි හොයලා දෙන්න, පුහුණුවන් දෙන්න, රැකියාවලට යොමු කරන්න. හරි. බොහොම ස්තුතියි ආශාංශ සහාය කාර්ය මණ්ඩලයේ සියලු දරුවන්ට ස්තුතියි. ආයුබෝවන්. ගොඩක් ස්තුතියි සර්. මේ අපි වෙනුවෙන් නෙවෙයි අපේ ආදරණීය දරුවන් සහ මේ මීටින් එකේ ඉන්න ආදරණීය දෙමව්පියන්ට අපේ සහතික පත්‍රවල එහෙම නැත්නම් වයඹ IT කැම්පස් එක ගැන හොඳම දේවල් ටික දරුවන් වෙනුවෙන් දරුවන්ට දැනගන්න ඉදිරිපත් කරාට මම ආයෙ පාරක් සර්ට ගෞරවයෙන් ස්තුතිවන්ත වෙනවා. හරි. ඊළඟට තියෙන්නේ අපේ ෆාස්ට් ඇකඩමි ඉංග්‍රීසි දේශක දිනේෂ් එදිරිසිංහ ගුරුවරයාගේ දේශනය. දිනේෂ් සර්. අයිබෝන් හසංස අයිබෝන් අපේ ආදරණීය අම්මේ තාත්තේ අයිබෝන් අපේ දයාබර දරුවනි ඉස්සෙල්ලාම මං කියන්න කැමති අපේ සම්පත් දසනායක මහාචාර්යවරයාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා සහ ස්තුතිය ප්‍රදාන කරනවා අර වගේ තත්වයක් මත උනත් අපේ ආරාධනාව පිළි අරගෙන අපිට මේ විශේෂ වුණු දවසේ අපේ මේ ආරම්භක සම්මන්ත්‍රණයේ දවසේ අපි වෙනුවෙන් එතුමාගේ අදහස් එතුමාගේ වටිනා කාලය වැය කිරීම සම්බන්ධව හෂාන්ස මාව පැහැදිලිව ඇහෙනවා කියලා මම හිතනවා. ඔව් සර් පැහැදිලිව ඇහෙනවා. හරි. හෂාන්ස එහෙනම් බොහොමත්ම ස්තුතියි මාව සම්බන්ධ කරලා. ඉතින් මම අපේ ආදරණීය දෙමව්පියෝ දුවා දරුවන් වෙනුවෙන් මගේ කාර්යභාරය සම්බන්ධව පැහැදිලි කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මට ලැබිලා තියෙන කෙටි කාලය තුල මම ඊටාත්ම ඉක්මනින් ඊටාත්ම වැදගත් වන කරුණු සියලුම දේවල් ටික පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රථමයෙන් මම කැමති අපේ ආදරණීය දුවලා පුතාලා ටික දැන් මම හිතනවා පැයකට වගේ ආසන්න කාලයක් සම්බන්ධ වෙලා ඉන්නවා, වාඩි වෙලා සිටිනවා. ඉතින් ප්‍රශ්න සමහර විට තියෙන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. මම දන්නේ නැහැ අපේ දරුවන්ට සමහරට මේ කාල වේලාව තුල අපගේ හෂාන් ගුරුතුමා සහ අපේ ආදරණීය උපදේශකවරයා සම්පත් දසනායක සර් ගෙන් අහන්න මොනවා හරි දෙයක් තියෙනවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඒ නිසා අවස්ථාවක් මම ලබා දෙන්න කැමතියි මගේ කාලය තුල කවුරු හරි දුවෙකුට පුතෙකුට යම් ප්‍රශ්නයක් පැන නැගිලා තියෙනවා නම් මේ අවස්ථාවේ ඕගොල්ලන්ට පුළුවන් අත උස්සලා අපෙන් ඒ ප්‍රශ්නය අහන්න අපේ හෂාන් ගුරුතුමාගෙන් හෝ අපේ සම්පත් දසනායක මහාචාර්යතුමාගෙන්. එනම් ඕගොල්ලෝ දුවලා පුතාලා ඕගොල්ලන්ට ඇප් එක හරහා Zoom එක හරහා අත උස්සවන්න මම අවස්ථාවක් ලබා දෙනවා. විනාඩි තප්පර 30ක කාලයක් ඇතුලේ දාශාංශ අපි තප්පර 30ක කාලයක් ඇතුළත අත උස්සවන සියලුම දුවලා පුතාලාට අවස්ථාව ලබා දෙනවා ප්‍රශ්න ඇසීම සඳහා. ඔව් සර්. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අත උස්සලා මයික් එක අන්මියුට් කරගන්න අපි chance දෙන්න. අශංස පොඩ්ඩක් අපේ දුවලා පුතාලව බලලා අත උස්සවනවාද කියන කරුණ. වගේ නේද? දරුවෝ කාටවත් ප්‍රශ්න මුකුත් නැද්ද? අපේ ලෙක්චර්ස්ලා ඉන්නවා. ඔයගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔව් ඒ කියන්නේ අපි අවසන් කරපු තොරතුරු තුල යම් ප්‍රශ්නයක් පැන නැගිලා තියෙනවා නම් මම හිතනවා අපේ දුව දරුවන්ට සියලුම දේ පැහැදිලි කියලා. අසංශ මාව කැඩි වගේ ඇහෙනවද? බාධා සහිතව ඇහෙනවද? නැත්නම් සාමාන්‍ය ආකාරයට ඇහෙනවද? නෑ සර් පැහැදිලිව ඇහෙනවා. ගැටලුවක් නෑ. හරි. එහෙනම් මම මගේ ස්ක්‍රීන් එක මම ෂෙයා කරන්නට අවශ්‍යයි. අශාන්ස මට ඒ අවස්ථාව ලබා දෙවි කියලා මම විශ්වාස කරනවා.
right. එසේනම් ආදරණීය දුවේ පුතේ මම ඉතාම ඉක්මනින් මගේ බේසික් ඉංග්ලිෂ් කෝස් මොඩියුල් එක ගැන ඕගොල්ලන්ට අවබෝධය ලබා දෙන්නම්. මොකක්ද අපි මේ ආරම්භ කරපු අපේ ආයතනයේ ඉංග්ලිෂ් කෝස් එක තුල මගේ ආදරණීය දුවලා පුතාලාගේ වර්ධනය කරන්න බලාපොරොත්තු වෙන දක්ෂතාවය ඒත් එක්කම ඔයාලට මේක සම්පූර්ණව ක්‍රමානුකූලව අවසන් කිරීම තුල ඔයාගේ දක්ෂතාවය මොන අංශයන් තුලින්ද වර්ධනය වෙන්නේ කියන කාරණාව ගැන මම ඉතාම ඉක්මනින් අපේ ආදරණීය දුවලා පුතාලට පැහැදිලි කරන්නම්. ඉතින් දුවේ පුතේ මගේ නම මම හඳුන්වලා දීලා එතකොට මගේ සුදුසුකම් ප්‍රමාණය හඳුන්වලා දීලා ඊට පස්ව මම බලාපොරොත්තු වෙනවා මගේ ආදරණීය දුවලා පුතාලට මොකක්ද මම ඔයාලට මගේ කෝස් එක තුල කරන්නට බලාපොරොත්තු වෙන්නේ කියලා. ඉතින් මගේ නම දිනේෂ් එදිරිසිංහ මම උපාධිධාරී ගුරුවරයෙක් තොරතුරු තාක්ෂණයේ සම්බන්ධ උපාධියක් ලබාගෙන ඊට පසු ඉංග්‍රීසි කෝස් එකක් ඉංග්‍රීසි කතා කිරීම සම්බන්ධව ලංකාවේ ඇති ඉහළම කෝස් එකක් කරලා ඉංග්‍රීසි භාෂාව සහ තොරතුරු තාක්ෂණයෙන් කොහොමද අපි ඉදිරියට යන්නේ කොහොමද මේ ඉංග්‍රීසි අපේ ජීවිතයට ඇතුළත් කරගන්නේ කොහොමද මේ ඉංග්‍රීසි භාෂාව තුළ අපේ ජීවිතේ ජය ගන්න කියන කොටස් විශාල ප්‍රමාණයක් අධ්‍යයනය කරලා ඕගොල්ලන්ට ඔයාලගේ ජීවිතයේ සුන්දර සිහින ඔයාලගේ අරමුණු වලට යන්නට ඉංග්‍රීසි භාෂාව කොහොමද ආලමක් කරගන්නේ කොහොමද බ්‍රිජ් එකක් කරගන්නේ කියන කාරණාව අපි කතා කරමු. ඉතින් මගේ දුවලා පුතාලා දන්නවා ඇති ස්ලිට් ආයතනය කියලා කියන්නේ ලංකාවේ ඉතාම ප්‍රචලිත සහ අපි ගත්තොත් රේටින්ග්ස් වලින් ඉහළින්ම ඉන්න විශ්වවිද්‍යාලයක්. ඒතකොට සාතික පත්‍ර ප්‍රදානය කරන ආයතනයක්. ඉතින් මෙහෙම ආයතනයෙන් තමයි මම තොරතුරු තාක්ෂණ උපාධිය ලබාගෙන තියෙන්නේ. එතකොට මේ තොරතුරු තාක්ෂණ උපාධිය මා ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමයි සම්පූර්ණයෙන්ම අදාළලා තියෙන්නේ. එතකොට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව අසල පළපුරුද්දක් හැකියාවක් මට මේ කාලේ මේ මගේ උපාධියේ කාලය තුල ලබා ගැනීමට හැකි වුණා. ඊට පස්සේ ඉංග්‍රීසි අධ්‍යාපන ගුරුවරයෙක් වන සිහිනේ මගේ හිත තුළට ආවා. දැන් පුතාලට ඉදිරියට ඇති IT සමග ඉංග්‍රීසි කොහොමද ගැලපෙන්නේ කියලා. මොකද IT කියන සබ්ජෙක්ට් එක සම්පූර්ණ ඉංග්‍රීසි මීඩියම් තමයි යන්නේ. ඉතින් ඒ නිසා හසල ඉංග්‍රීසි දැනුමක් ඒ සඳහා අවශ්‍ය වෙනවා. ඉතින් ඒ කැපැසිටි එක මම නිර්මාණය කරගෙන තියෙනවා. එතකොට ඒ සඳහා කැපැසිටි එක කොච්චර හොඳට තියෙනවද කියන එක මෙන්න මේ IELTS කියන සහතිකයෙන් අපිට පෙන්වන්නට පුළුවන්. මේ සහතිකය පිළිබඳව මම යම් පොඩි අවබෝධයක් මගේ ආදරණීය දුවලා පුතාලට ලබා දෙන්නම්. මේක මම හිතනවා ඉතාමත් වැදගත් වෙනවා කියලා. මොකද හේතුව තමයි ජීවිතයේ ලෝකේ ජය ගන්නට වෙන රටකට ඉංග්‍රීසි මව් භාෂාව විදියට කතා කරන පුරවැසියන් සිටින රටකට අධ්‍යාපනය වූ රැකියාවක නිරත වන්නට අපේ ආදරණීය දුවලා පුතාලට ජීවිතේ යම් කාලයක අවස්ථාවක් ලැබෙන්නට පුළුවන්. දැන් මේ කාලය අවස්ථාව ශ්‍රමය ධනය සියලුම දේවල් ටික එකතු කරගත්තට වැඩක් නැහැ අපේ ආදරණීය දුවලා පුතාලා. ඔයාලට මේ IELTS කියන සහතිකය ලබා ගන්නට බැරි නම් එතකොට මේ සහතිකයෙන් අපි වෙන රටකට ඔප්පු කරන්නේ ඉංග්‍රීසි භාෂාව දෙවන භාෂාවක් ලෙස කතා කරන මම ඔබගේ රටට පැමිණ ඉංග්‍රීසි භාෂාව ඔබ වැනිව කතා කරන්නට හැකියාවක් ගොඩනගාගෙන ඇත්තෙමි. ඔන්නක තමයි දුවේ පුතේ ඔය සහතිකය ලබා ගන්න එකේ තේරුම. මොකද හේතුව ඒගොල්ලොන්ට ඔයාලත් එක්ක වැඩ කරන්න නම් එයාලව ඔයගොල්ලන්ට හොඳින් තේරෙන්නට ඕනේ. එහෙමනම් ඒගොල්ලන්ට සහතිකයක් ලබා ගන්නට ඔයාලට අවස්ථාවක් ලබා දෙන්නට වෙනවා. එතකොට ඔයාලට සිද්ධ වෙනවා ඒ සහතිකය ලබාගෙන එයාලට පෙන්නන්න ඔයාලා ඒ රට තුල ඉංග්‍රීසි භාෂාවෙන් වැඩ කරන්නට හැකියාවක් නිර්මාණය කරගත්තා කියලා. ඉතින් දුවේ පුතේ මට මේ සහතිකය ලබා ගැනීමේ පළවෙනි උවමනාව තිබුණා. හේතුව තමයි මටත් විදේශගත වන්නට විවිධ අවස්ථාවන් අවශ්‍ය වෙනවා. මේ මෑත භාගයේත් මා චීනයේ චාරිකාවක් ගියා. මට දැනගන්න තිබිය යුතු කාරණා කීපයක් සහ පොඩ්ඩක් ඒ රට ගැන තිබුණු උනන්දුව ගැන තිබිච්ච නිසා. ඉතින් ඒ ටුවර් එකට මට ඉංග්‍රීසි භාෂාව 500ක් උදව් වුණා. මොකද හේතුව ඒ රට තුළ ඉංග්‍රීසි භාෂාව කතා කරන අය ඉන්නෙත් බොහොම අඩු ප්‍රමාණයක්. ඒතකොට කතා කරන අය සමග අපිට
ගැටෙන්නට මේ ඉංග්‍රීසි මාධ්‍ය තමයි උදව් වෙන්නේ. ඉතින් මේ තමයි පුතාලට මට මගේ සුදුසුකම් සම්බන්ධව අවබෝධයක් ලබා දෙන්නට හොඳම අවස්ථාවේ සුදුසුකම් ඔයාලට මම උගන්වන්නේ මොන ආකාරයක දැනුම පද්ධතියක් එක්ස්ප්‍රෙස් කරගෙනද කියන එක ගැන අවබෝධයක් ලබා දෙන්නට මම හිතනවා මගේ උපාධිය සහ මේ කෝස් එකෙන් මම ලබාගත් සහතික පිළිබඳව පැහැදිලි කිරීමෙන් ඔයාලට මං ගැන විශ්වාසයක් ගොඩනගෙනවා කියන එක නිසා මම ඒ සම්බන්ධව කතා කරේ. ඊට අමතරව මම මිනුවන්ගොඩ කියන ප්‍රදේශය තුල පුතාලා දන්නවා ටියුෂන් ක්ලාසස් කිව්වහම ටියුෂන් ක්ලාසස් ගණනාවක 6 වසරක් 11 වසරක් උගන්වන ගුරුවරයෙක්. ඊට අමතරව අර මම කියපු IELTS සහතිකය ඔන්ලයින් ක්ලාසස් හරහා උගන්වන ගුරුවරයෙක්. ඉතින් මම ඉතාමත්ම වාසනාවන්ත වෙනවා අපගේ හසන් ගුරුතුමා ලබා දුන්න ආරාධනය සහිතව මේ ෆාස්ට් වේ ඇකඩමි එකට සම්බන්ධ වෙන්නට ලැබීම සම්බන්ධව ඉතින් ඒක මම බොහොම භාග්‍යයක් ලෙස සලකනවා. ඉතින් මේ ෆාස්ට් වේ ඇකඩමි එක තුල මම මගේ දැනුම මගේ ආදරණීය දුවල පුතාලට විශාල වශයෙන් ලබා දෙන්නට සහ ඔයාලව ලෝකයේ දක්ෂයෙක් ඉංග්‍රීසි භාෂාවෙන් පරිපූර්ණාංග සම්පූර්ණ දරුවෙක් කරන්නට මම නිර්මාණය කරපු වැඩසටහන සම්බන්ධව කතා කරන්න තමයි මම ඊළඟට කාලය අරගන්නේ. ඉතින් මම මේ මොඩියුල්ස් පිළිබඳව ඉතාම කෙටියෙන් තමයි මට ලැබිලා තියෙන කාලයෙන් ආදරණීය දුවේ පුතේ කතා කරන්නට වෙන්නේ. එතකොට මේක පාඨමාලාව තුළ මම පුතාලට පළවෙනි දිනය තුළ ඉතාම ගැඹුරට පැහැදිලි කරලා දෙනවා මොනවද අපි පාඨමාලාව තුළ පුතාලට පැහැදිලි කරලා දෙන්නේ කියන කාරණාව. දැන් රැල්ල තමයි ආදරණීය දුවේ පුතේ ලංකාවේ ස්පෝකන් ඉංග්‍රීසි. දැන් මේක මාර රැල්ලක්. පුතාලා දන්නවා Facebook එකේ අපි මොනවා හරි බලන්න ගියොත් මේ ස්පෝකන් ඉංග්‍රීසි ඉතින් මේ වචනේ හිලත් වමන යන ආකාරයක් මම හිතනවා සමහර වෙලාවට ඕගලන්ට එනවා වෙන්න පුළුවන්. මොකද්ද මේ කියන කාරණා. දරුවනේ ස්පෝකන් ඉංග්‍රීසි කියලා කියන එකේ අර්ථය තමයි අපි ඉංග්‍රීසි කතා කරනවා කියන අදහස. එහෙනම් මේ ඉංග්‍රීසි කතා කරන්නට දරුවනේ ඉංග්‍රීසි භාෂාව තුල තියෙන තවත් සාධක ගණනාවක් බලපානව අවශ්‍ය වෙනවා. දුවේ පුතේ ඉංග්‍රීසි කතා කරන්නට ඉංග්‍රීසි ව්‍යාකරණ දැනුම, ඉංග්‍රීසි කියවීමේ හැකියාව, ඉංග්‍රීසි Tamanගේ සවනට වැටිලා ඒ අවස්ථාවෙන් ඔයාලට තේරුම් අරගෙන අවබෝධ කර ගැනීමේ හැකියාව කියන සෑම කොටසක්ම එකතු වෙලා තමයි ඔයාලට පුළුවන් වෙන ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් ආදරණීය දුවේ පුතේ මට තියෙන ප්‍රශ්නේ තමයි ඔය ස්පෝකන් ඉංග්‍රීසි කියලා මාකට් කරන සර්ලා මේ ඉංග්‍රීසි ලිවීම සම්බන්ධවවත් ඉංග්‍රීසි ව්‍යාකරණ ටික සම්බන්ධවවත් මේ ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය කරන අනිකුත් සාධක ටික සම්බන්ධවවත් බොහොම අවබෝධයක් ලබා දෙනවා මම අවස්ථාවක් විදිහට දැකලා නැහැ. ඉතින් ඒගොල්ලෝ ඒ ආවේනික ටෙක්නික් එකක් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඒකේ ඵලදායීතාවයේ සම්බන්ධව මම හොයලා බැලුවා. නමුත් මම ඒක සම්බන්ධව ගැඹුරට කතා කරන්න යන්නේ නැහැ. මොකද විවේචනය කියන කොටසට ඒක එන්න පුළුවන් නිසා. ඉතින් මොකද මම මගේ ආදරණීය දුවල පුතාලා උගන්වන ආලය තුල මම හොයලා තියෙනවා මේ කඳවුරක හිටපු දුවෙකුට පුතෙකුට කොච්චර ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාවක් තියෙනවද කියන එක මම හොයලා බලලා තියෙනවා. ඒතකොට කඳවුරකින් එළියට ආපු දුවෙක් පුතෙක් කඳවුරකේ ඉඳලා මාසෙකින් ඉංග්‍රීසි කතා කිරීම, ඒ කඳවුරේ අවසාන වෙලා මාස 2කින් ඉංග්‍රීසි කතා කිරීම, ඊළඟ මාස 6කින් ඉංග්‍රීසි කතා කිරීම කියන කොටස් ටික මම අධ්‍යයනය කරලා තියෙනවා. ඉතින් මේ කොටස් තුල ඒ දරුවන්ට ලැබුණු දැනුම අඬලුහුඬුකම් මත ඒ දරුවෝ අසරණු අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ඉතින් දරුවනේ මගේ ප්‍රධාන අරමුණ අන්න ඒ කොටසට ඔයාලට මූණ දෙන්නට අවස්ථාවක් නොදෙන එක. ඒක තේරුම තමයි මේ පාඨමාලාවෙන් ආදරණීය දුවේ පුතේ ඔයගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව පිළිබඳ මූලික දත්ත ප්‍රමාණයක් ඉංග්‍රීසි කතා කිරීමට, ලිවීමට, උන්කන් දීමට කියන කොටස් වලට සහ ලිවීමට මේ ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන સિદ્ધාන්ත 4 අපි සාකච්ඡා කරමු. මේ එක સિદ્ધාන්තයක් තුලට අපිට තනිවම යන්න බෑ. අපිට ඉංග්‍රීසි කතා කිරීම කියන එකට ලියන කොටස අතහැරලා ඉන්න බෑ. හුම්කම් දීම කියන කොටස අතහැරලා ඉන්න බෑ. ව්‍යාකරණ කියන කොටස අතහැරලා ඉන්න බෑ. අපිට මේ කොටස් තුල යම් සහජ හැකියාවක් අවබෝධයක් ලබාගෙන ආපුහාම තමයි ඒක ජීවිතයේ විශාල කාල පරිච්ඡේදයක් තුල අපේ ආදරණීය දුවල පුතාලට රඳා පවතින්නේ. නැත්තම් ඒක හරියට ඉන්ස්ටන්ට් නූඩල් එකක් වගේ. දැන් ඉන්ස්ටන්ට් නූඩල් එකෙන් මොකද වෙන්නේ?
කාපු ගමන් බඩගින්න නිවෙනවා. දිවට හරීම රසයි, බඩත් පිරීලා හරී සතුටක් දෙනවා. හැබැයි විනාඩි 10ක් විතර යනකොට සමහර විට තව මොන හරි කන්න පුළුවන්. හැබැයි ආදරණීය දුවේ පුතේ දැන් ඔයාලා හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් ගත්තා කියන්නේ. හොඳ බත් එකක්, බත් ඇලි 5ක් විතර, එළවලුවක්, මාළු කෑල්ලක්, එතකොට ව්‍යාංජනයක්, ගෝවා ටිකක් ඔක්කොම දාලා බත් ටිකක් කාපුවාම රෑ වෙනකම් බත් කන්න බෑ. සමහරට අර නූඩල්ස් එකක් දුන්නොත් ඒක කන්නත් බෑ. නමුත් අපේ දුවල පුතාලා ඉන්නවා හොඳට කන්න බොන්න පුළුවන් ඉතින්. නමුත් මම මේ උදාහරණයෙන් ආදරණීය දුවේ පුතේ කිව්වේ අපිට කෙටි කාලයක් තුල ලැබෙන දැනුම සමහර විට කෙටි කාලීන වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ක්‍රමානුකූල දැනුමක් ලබා ගන්නට නම් යම් ශ්‍රමයක් මහන්සියක් වෙන කරන්නට ඕනේ. මට දැන් අපේ ෆාස්ට් වේ ඇකඩමි එකේ පුතේ දුවේ පිළිගැනීම තත්වය ගැන කතා කරන්න කාලයක් ගන්නට අවශ්‍යම නැහැ. ඒ සම්බන්ධව අපේ ආදරණීය ගුරුතුමා අපේ ප්‍රොෆෙසර් දසනායක සර් බොහොම හොඳින් අපේ ආදරණීය දුවල පුතාලට පැහැදිලි කළා. ආශාන්ස පැහැදිලි කළා. අපේ ආයතනයේ තියෙන පිළිගැනීම තත්වයේ සහතිකයේ තියෙන වටිනාකම ගැන කතා කරා. ඉතින් ඒ ටික ගැන මම කතා කරන්න යන්නේ නැහැ. මම කතා කරන්නේ එතකොට මේ භාෂාව ඔයාලට ලොව ජය ගන්නට කොහොමද දෙන්නට බලාපොරොත්තු වෙන්නේ කියන කාරණාව. ඉතින් අපි මොඩියුල් එකේ පළවෙනිට කතා කරනවා ඉන්ට්‍රොඩක්ෂන් එක ගැන. දෙවෙනිට අපි කතා කරනවා ඉංග්‍රීසි භාෂාව වැදගත්ම කොටසක් වන පුතේ ප්‍රොනන්සියේෂන් එක ගැන. දැන් මේ ප්‍රොනන්සියේෂන් කියන වචනේ පවා පෙලක් අයට උච්චාරණය කරන්න දන්නේ නැහැ. ප්‍රොනවුන්සේෂන් කියනවා, ප්‍රොනවුන්සේෂන් කියනවා. සම්පූර්ණ වැරදි. මේකේ උච්චාරණය ප්‍රොනන්සියේෂන්. ඉතින් බලන්න අන්න එතන ඉඳලා පුතාලව මම ක්‍රමානුකූලව අරගෙන යනවා. එතකොට මේ ස්පීකින් ස්කිල් එක කොහොමද ඩෙවලොප් කරන්න කියන එක ගැන අපි කතා කරනවා. එතකොට දැන් පළවෙනි කාරණාව තමයි මම විශ්වාස කරන දෙයක් මේ ඉංග්‍රීසි උගන්වන ගුරුතුමාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඔන්න ඔය කියන කාරණාවත් මම ඔයගොල්ලන්ට බොහොම ඉක්මනින් පැහැදිලි කරනවා. එතකොට ඒක මම බොහොම ස්වල්ප වේලාවකින් මගේ කාලය ඇතුළත කතා කරනවා. මොකද මගේ කාලය බොහොම ඉක්මනින් ගෙවිලා ගිහිල්ලා තියෙනවා. ඊළඟට පුතේ ග්‍රැමර් ෆවුන්ඩේෂන් එකක් අපි දානවා. මේක දරුවනේ ඊටාම වැදගත් කොටසක් පුතේ. කොහොමද අපි ඉංග්‍රීසි ටික කතා කරගන්නේ මේ අදාළ ඉංග්‍රීසි භාෂාවේ මූලික સિદ્ધාන්ත ටික ගැන ඉගෙනගෙන කියලා අපි ඉගෙන ගන්නවා. ඒ સિદ્ધාන්ත ටික අපේ දුවල පුතාලා ඉගෙන ගත්තට පස්සේ ඔයාලට ඒ સિદ્ધාන්තය Tamanට ඕන ආකාරයට භාවිතා කර කොහොමද ඉංග්‍රීසි භාෂාව හසල ලෙස පාවිච්චි කරන්න කියන එක පුතාලට මම මොඩියුල් එකේ දෙවෙනි කොටසෙන් කතා කරනවා. ඊළඟට මම හතරවෙනි එක ගැන පොඩ්ඩක් අග්ගාලා කතා කරනවා. මෙතනදී පුතාලා ඉංග්‍රීසි කියවීම දැන් පුතේ ඉංග්‍රීසි කතා කරන කෙනෙකුට ඉංග්‍රීසි කියවන්නට බැරි නම් ඉංග්‍රීසි කතා කිරීමේ ඇති ප්‍රයෝජනය මොකක්ද කියන කාරණාව විතරක් මම පුතාලට මතක් කරන්නට කැමතියි. ඉතින් ඉංග්‍රීසි කියවීම ගැන ඉංග්‍රීසි පොතක කියවලා ඒ පොත තුල තියෙන ප්‍රශ්නයක් අවබෝධ කරගෙන උත්තර ලිවීම, තොරතුරු සෙවීම, තොරතුරු සොයා යම් ප්‍රශ්නයකට ඉංග්‍රීසි භාෂාවත් එක ගැටලා හොයා ගැනීම කියන කොටස් ටික ගැන අපි කතා කරනවා මේ මොඩියුල් 4 වෙනි මොඩියුලේ තුල. ඊළඟට අපිට අත්‍යවශ්‍යම වෙන කොටසක් තමයි දුවේ පුතේ දිනපතා ජීවිතයේ ඉංග්‍රීසි භාෂාව භාවිතා කරන්නේ කොහොමද? ඔයා කනවා බොනවා කියන්නේ කොහොමද? ඔයාගේ දෙමව්පියෝ එක්ක ඔයාගේ ජීවිත චර්යා රටාවන් පැහැදිලි කරන්නේ කොහොමද? ඉංග්‍රීසි භාෂාව කතා කරන කෙනෙක් එක්ක සුහද පිළිසඳරක යෙදෙන්නේ කොහොමද කියන කරුණු කාරණා ටික අපි මේ හතර මොඩියුලේ තුල කතා කරනවා. මම මේ මොඩියුලයන් තෝරන් තියන්නේ තැනින් තැන ඒ හේතුව තමයි මට තියෙන කාලය බොහොම අවමයි. ඉතින් අපේ දුවල පුතාලා දැන් සෑහෙන විශාල කාලයක් තුල අපේ කටයුතු තව අපේ ආදරණීය ගුරුවරුන් සිටිනවා කතා කරන්නට. ඉතින් ඒ නිසා මම මේ ඉක්මනින් පැහැදිලි කරන්නේ. එතකොට මගේ කෝස් එකේ දිනය තුල මම බොහොම හොඳින් ඕගොල්ලන්ට මේ කටයුතු කතා කරනවා. එතකොට දුවේ පුතේ මම ඊළඟට කතා කරන්න කැමතියි ඔයාලට මේ අපේ කොහොමද මේ මගේ කෝස් එකට දිනය තෝරගන්නේ කියන කාරණාව. එතකොට මම ඒක අපේ ෆාස්ට් වේ ඇකඩමි එකේ දැන් පුතාලා ඔක්කොම WhatsApp group එකේ ඉන්නේ. එතකොට ඒක තුල අපි නිවේදන ඇතුළත් කරනවා. එතකොට ඔයාලට අපි Excel sheet එකක් හෝ යම් ක්‍රමවේදයක් නිර්මාණය කරලා දෙනවා. ඔයාලට සතිය දින 7න් දින කීයක් ඔයාලට රාත්‍රී කාලයක් යොමු කරගන්න පුළුවන්ද කියන කාරණාව ගැන සොයා බලන්නට. මොකද ඒ අනුව මම ඔයාලට දිනයක් වෙන් කරනවා. දැනට අපි හරියට දිනය ස්ථීර වශයෙන් කරලා නැහැ. නමුත් බදාදා දිනයක් තමයි මගේ මනස තුල තියෙන්නේ. එතකොට ඒ බදාදා දිනය තුල එන්නට බැරි වෙන පුළුවන් පුතාලා සමහර විට දැන් මේ සම්බන්ධ වෙලා ඉන්න දුවලා පුතාලා බොහොම උනන්දුවක් තියෙන ජීවිතේ ජය ගන්නට අපි කියනවා ඒකට උවමනාවක් තියෙන අර ඔයාලගේ භාෂාවෙන් කියනවා නේද? ඇම්මක් ගැම්මක් තියෙන ආදරණීය දුවල පුතාලා ටිකක් තමයි ඉන්නේ කියන එක අපිට තේරෙනවා. ඔයගොල්ලෝ දැන් ඇඩ්වාන්ස් ලෙවල් වලට යන දුවල පුතාලා. ඒ නිසා ඔයාලට මේ ජීවිතේ ජය ගන්න තියෙන අවශ්‍යතාවය සහ ඒකට තියෙන උවමනාව ගොඩක් වැඩි කියන එක අපි දන්නවා. ඒ නිසා සමහර විට ඔයාලා තවත් දිනවන් වල 9 සහ 12 අතර කාලය වෙන අධ්‍යාපන තත්ත්වයන් ලබා ගන්නට වියදම් කරනවා ඇති. ඉතින් ඒ නිසා මට අවශ්‍යයි මේ අද දිනේ සම්බන්ධ වෙලා තියෙන සියලුම දුවල පුතාලා කොහොමද
ඔයාලගේ දිනවකවානු වෙන් වෙලා තියෙන්නේ කියන එක ගැන සොයා ගන්නට ඒක මම ඉස්සෙල්ලම සොයා ගන්නට ක්‍රමවේදයක් අපි හසන් ගුරුතුමාගේ මාර්ගයෙන් පුතාලව දරුවත් කරනවා. ඊට පස්සේ මම ස්ථීර දිනයක් ස්ථීර වේලාවක් පුතාලට ඉතා ඉක්මනින් වෙන් කරලා දෙනවා කෝස් එකට කොහොමද සම්බන්ධ වෙන්නේ කියන කාරණාව පැහැදිලි කරන්නට. ඉතින් ඉතිරි වැඩ ටිකක් ඉතිරි දරුවත් කිරීමුත් සම්පූර්ණ අපි අපේ ගෲප්ස් කරා යොමු කරනවා. අපේ පුතෙක් කතා කරා වගේ මට පේනවා. හෙලෝ අයිබෝන් වැරදීමක් වෙන්නත් ඇති සමහර විට. ඉතින් ආදරණීය දුවේ පුතේ මගේ අවසාන තොරතුර විදිහට මම කැමතියි ඔයාලට මගේ චීන චාරිකාවේ කතාවක් කියලා නිම කරන්න. එතකොට ඉංග්‍රීසි භාෂාව සම්බන්ධ යම් අසල කතා කිරීමේ හැකියාවක් තියෙනවා කියන එකත් සහ මේක අවසන් කිරීමට මට ඉංග්‍රීසි මාධ්‍ය භාවිතා කිරීමේ අවශ්‍යතාවයක් නිසා මම මේ කතාව සම්පූර්ණ ඉංග්‍රීසියෙන් කතා කරනවා. So, my dear students, I would like to explain you a short story about my tour in China to give you the value of English language. Now, my dear students, the English language is an international language. So we can use this language to communicate within 196 countries. So I went to China recently and you are looking at a picture of the Great Wall behind me. So this is the entrance and there's a museum there. So the English language supported me vastly in this tour because most of the Chinese people cannot speak in English. They can speak in Chinese. So what I did was I used a translator to communicate with all these Chinese people. So I had installed an app to communicate with all these Chinese people. So the idea that I want to represent to the Chinese citizen, I type this idea into the application and then I show it to him. So the application translates the English idea into their mother language. And then what I do is I switch the language and they do it in their language and I get the idea in the English language. So that's how I communicated in China with the Chinese people who are not able to communicate with me in English medium. ඉතින් මම හිතනවා මම කියපු කාරණාව යම් ආකාරයකට හරි පුතාලට වැටුණා කියලා සහ මේ ඉංග්‍රීසි භාෂාව ඉගෙනීමේදී මම විශ්වාස කරන දේ තමයි ඉංග්‍රීසි ගුරුවරයාට හොඳ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාවක් තියෙනවා කියන එක පෙන්වීම. එතකොට මම මේ කතා කරපු ටික රෙකෝඩ් වෙලා තියෙන්නේ. ඒතර අපේ දුවලා පුතාලට ඕනම කෙනෙකුට මම මේ කතා කරපු ටික අපෙන් ඉල්ලගෙන මගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව සහ ඒ මම කතා කරපු ටිකේ වැරදි තියෙනවද? ඒව වල වැරදි මිස්ටේක්ස් තියෙනවද කියන එක බලන්න හැකියාවක් තියෙන නිසා තමයි මම මේ ආකාරයට සම්පූර්ණ ඒ මගේ කතාව ඉංග්‍රීසි මාධ්‍ය තුල මම ඇතුළත් කළේ. ඉතින් මගේ ආදරණීය දුවලා පුතාලට මම වැඩි කාලයක් ගන්නට බලාපොරොත්තු වෙන්නේ මගේ ආදරණීය තව ගුරුවරුන් රඳාපවතිනවා විස්තර කතා කරන්න. ඉතින් සම්බන්ධ වෙන්න මගේ කෝස් එකට ඔයාලට ලෝකේ ජය ගන්නට ඉංග්‍රීසි භාෂාව ඉතාමත්ම ප්‍රමාණිකූලව සහ ඒ භාෂාවේ ඇති අත්‍යවශ්‍ය කොටස් සියලුම දේ ඔයාලට දැනගන්නට උවමනා කරන ක්‍රමවේදය සහ ඒ කොටස් එක්ක ඔයාලට ජීවිතේ ජය ගන්නට උවමනා කරන සියලුම දේවල් මම මේ කෝස් එක තුල බේසික් අන්ඩර්ස්ටෑන්ඩින් එක ලබා දෙනවා කියන වගකීම මම අරගන්නවා සහ පාස්ටර් ඇකඩමි එකේ අපි ඔයාලට ඉතාමත්ම වටින සහතිකයක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒක ලෝ පිළිගත් ලංකාව තුළ පිළිගත් සහතිකයක්. ඉතින් ඒ නිසා ඒකෙත් වටිනාකම ඉතාමත් වැඩි. එතකොට අපි ගැන අපේ ආදරණීය දුවල පුතාලා යම් අවබෝධයක් දැන් හොඳින් ලබාගෙන ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි ඕගොල්ලන්ට අපිව විශ්වාස කරන්නට අවශ්‍ය කරන සියලුම සාක්ෂි ඉදිරිපත් කරලා තියෙනවා කියන එක මේ වෙනකොට මම හිතනවා ඔයාලට අවබෝධ වෙලා ඇති කියලා. ඉතින් මොකද හේතුව මට අපේ දසනායක සර් කියපු හරිම වටින සම්පත් දසනායක සර් කියපු හරිම වටින කතාවක් මතක් කළා මම නැවත මගේ කතාව අවසන් කරනවා. සල්ලි මේ ලෝකේ එක නෙමේ, සල්ලි මේ ලෝකේ දෙක නෙමේ, සල්ලි මේ ලෝකේ තුන නෙමේ. මේ දැනුම ජයග්‍රහණයේ විශිෂ්ටත්වය තමයි අංක 1 2 3 තියෙන්නට ඕනේ. සල්ලි හොයන්නට ඕන නම් දුවේ පුතේ අපිට තව ක්‍රමවේද ඕන තරම් තියෙනවා. දැන් පුතාලා දුවලා තේරුම් ගන්න ඇති මට පිටරටට යනවා කියන එක ඉතාමත්ම සුළු දෙයක්. එයි මම ලංකාව දාලා යන්නේ නැත්තේ කියන ප්‍රශ්නේ පුතාලට හිතෙන්නට පුළුවන්. ආදරණීය දුව පුතේ අපිට අපේ රටේ ආදරණීය දරුවන්ට යම් කිසි දැනුමක්
යම්කිසි ශක්තියක් යම්කිසි ජයග්‍රහණයක් ලබන්නට උදව් කරන්නට ඕනේ. අපේ පරම්පරාව අපේ රට බාරගෙන අපේ රට මේ ලෝකයේ ඉහළම තැනකට ගෙනියන්නට අපිට අපේ පුරවැසියන් නිර්මාණය කරන්නට ඕනේ. මොකද හේතුව පුතාලා දුවලා දන්නවා අපේ රට කොයි ආකාරයකද අද මේ මොහොත වනකොට ලෝකේ පිළිගන්නේ කියලා. ඉතින් අපිට ඕනේ ලස්සන රටක් නිර්මාණය කරන්න, මේ රට දාලා යන්නට නෙමෙයි. අපිට ඕනේ ලස්සන පුරවැසියෙක්, අපිට ඕනේ ලස්සන ශිෂ්‍යයෙක් නිර්මාණය කරන්න, අපිට ඕනේ දක්ෂයෙක් නිර්මාණය කරන්න. එහෙනම් ආදරණීය පුතේ මගේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න අපි සියලුම විස්තර පුතාලට දැනුවත් කරනවා ඉදිරියට. එහෙනම් සම්බන්ධ වුණු සෑම දුවෙකුට පුතෙකුටම අම්මෙකුට තාත්තෙකුටම සහ විශේෂ ස්තුතිය මම අපේ සම්පත් සනායකසයට පුද කර සිටිනවා. මොකද මට කියන්නට වචන ඉතුරු කරේ නෑ. අපේ සියලුම දේවල් පිළිබඳව එතුමා අපිට අවවාද දෙනවා වගේම දරුවන්ට පැහැදිලි කළා. අශාන්සයට මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. එසේනම් මගේ මේ ප්‍රසන්ටේෂන් එක මෙතනින් මම අවසන් කරනවා. ආයුබෝවන්. ඉතින් ගොඩක් ස්තුතියි අපේ ඉංග්‍රීසි පාඨමාලාව මෙහෙවන දිනේෂ් එදිරිසිංහ ගුරු භවතාට. ඉතින් ඔයාලට දැනටමත් හිතලා ඇති අපි මේ ෆාස්ට් වේ ඇකඩමි එකට සම්බන්ධ වෙන එකේ වටිනාකම. ඒකට හේතුව ඔයාලට දැනටම සාකච්ඡා කරපු, ඔයාලත් එක්ක කතා කරපු ගුරුවරුන් ඔයගොල්ලෝ එක්ක සම්බන්ධ වුණ විදිහෙන්ම ඔයාලට ලොකු විශ්වාසයක් ගොඩනැගෙනවා. මම දන්නවා අපේ ෆාස්ට් වේ ඇකඩමි එක ගැන. ඉතින් ඒක මේ වෙනකොට බොහෝ පිරිසක් තහවුරු කරලා අවසానයි. ඉතින් ගොඩක් ස්තුතියි අපේ ඉංග්‍රීසි පාඨමාලාව මෙහෙවන දිනේෂ් එදිරිසිංහ ගුරු භවතාට. ඉතින් මේ අවස්ථාව අපේ රොබොටික් පාඨමාලාව මෙහෙවන සහන් මිහිරාන් ගුරු භවතාට. ඉතින් ඔහු ගැන විස්තර කියලා අවශ්‍ය කරන ටික සුළුවෙන් කතා කරා. ඉවත් එක්ක තව පොඩි විනාඩි කිහිපයක් යන්නේ. ඉතින් අපිත් සමග මේ අවසාන විනාඩි කිහිපේ රැඳිලා ඉන්න. මොකද මේ වගේ පාඨමාලා වෙන කොහෙන්වත් හම්බෙන්නේ නැහැ දරුවනේ. ඔයාලට ඒක අද හොඳටම තේරෙවි. ඉතින් සහන්ස දැන් ඔයාලට තමයි අවස්ථාව. ආයුබෝවන් සියලුම දුවල පුතාලට. අද අපි ෆාස්ට් වේ ඇකඩමියේ සාර්ථකමය දවසක්. මේ මම අද කෙටියෙන් කතා කරන්නම් මගේ පාඨමාලාව ගැන, රොබෝටික් පාඨමාලාව ගැන. සාමාන්‍යයෙන් රොබෝටික් පාඨමාලාව ගැන කතා කරද්දී දුවේ පුතේ වර්තමාන තාක්ෂණයත් එක්ක දියුණු වෙමින් යන ලෝකයේ අත්‍යවශ්‍යම තාක්ෂණයක් විදිහට මේ රොබෝටික් තාක්ෂණය හඳුනා ගන්න. දැනට AI තාක්ෂණය ඔයාලා දන්නවා ChatGPT ඒ වගේ එක AI තාක්ෂණයක් මේ වෙනකොට ලෝකෙ ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේ AI තාක්ෂණයත් එක්ක ලෝකය දවසින් දවස දියුණු වෙමින් යනවා. අන්න ඒ විදිහට දවසින් දවස දියුණු වෙමින් යන ලෝකයේ රොබෝටික් කියන්නේ අත්‍යවශ්‍ය අනිවාර්යයෙන්ම අපි දැනගෙන සිටිය යුතු තාක්ෂණයක්. එතකොට දැන් ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවා කොහොමද මේ රොබෝ කෙනෙක් ඉන්නේ, මොනවාද මේ රොබෝ කෙනෙක්ගෙන් වැඩ කරන්න පුළුවන් දේවල් කියලා. මේ ස්ක්‍රීන් එකේ තියෙන ඔයාලට පේන්නේ මේ රොබෝස්ලා ගැන. එතකොට මෙන්න මේ රොබෝ කෙනෙක් පිළිබඳව අපි අපේ පාඨමාලාව තුළදී කතා කරනවා. රොබෝ කෙනෙක් හදන්නේ කොහොමද? රොබෝ කෙනෙක් හදන්න අපි දැනගන්න ඕන මොනවාද කොම්පොනන්ට්ස් ටික. එතකොට අපි මේක දැනගන්න අවශ්‍ය වෙනවා ලැන්ග්වේජ් එකක්. ඒ ලැන්ග්වේජ් මොනවාද? ඒ වගේම මේක අපි දැනගන්න කලින් දැනගන්න ඕන මයික්‍රෝ කන්ට්‍රෝල් කියලා කොටසක් තියෙනවා. ඉලෙක්ට්‍රොනික කියලා පාර්ට් එකක් තියෙනවා. අන්නේ කියලා සම්බන්ධව අපි මේ පාඨමාලාව තුළදී ඉගෙන ගන්න. ඒතකොට මේ පාඨමාලාව ගත්තන් පස්සේ මේ පාඨමාලාව ගොඩක්ම ප්‍රැක්ටිකල් ප්‍රායෝගිකව අපි ඉගෙන ගන්න පාඨමාලාව. මේකදී අපිට තියෙනවා ගොඩක් දේවල් ප්‍රායෝගිකව කරලා බලන්න. අපි මේ පාඨමාලාව තුළදී අවසාන වශයෙන් හදනවා ලස්සන රොබෝ කෙනෙක්. මෙන්න මේ වගේ ලස්සන රොබෝ කෙනෙක් අපි පාඨමාලාව අවසාන වෙද්දී හදලා නිම කරනවා. එතකොට මේ පාඨමාලාව තුළදී ඔයාලගේ තාක්ෂණික දැනුම ගොඩක්ම දිනෙන් දියුණුවට පත් වෙනවා. මේ පාඨමාලාව අවසානයේදී අපි ඔයාලට ප්‍රොජෙක්ට් එකක් රොබෝ තාක්ෂණය පිළිබඳ ප්‍රොජෙක්ට් එකක් ලබා දෙනවා ඔයාලට නිම කරන්න. එතකොට ඒ තුලින් ඔයාලට ලස්සන රොබෝ කෙනෙක් හදාගන්න පුළුවන් වෙනවා.
මෙම කොටස අපේ පාඨමාලාව ගැන ඔයාලට සියලුම විස්තර පාඨමාලාව පැවැත්වෙන දවස් පිළිබඳව සියලුම විස්තර අපේ හෂාන් ගුරුතුමා හරහා ඔයාලට ඉදිරියේදී අපි අපේ WhatsApp කණ්ඩායම group හරහා දැනුම් දෙන්න. හරි. මම ආරාධනා කරනවා හෂාන් සර්ට. බොහොම ස්තුතියි. හරි. ඉතින් ඔන්න ඔහොම ලස්සනට පැහැදිලිව ඔයගොල්ලෝ වෙනුවෙන් මේ වගේ කතාවක් ඉදිරිපත් කරපු අපේ රොබෝටික් කෝස් එකේ ගුරුතුමා වන සහන් මිහිරාන් ගුරුතුමාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ළමයින්ට තේරුම් යන්නේ නැති මේ පාඨමාලාවල තියෙන වැදගත්කම. හරි. ඊළඟට වැදගත්ම සහ අවසාන ගොඩක් සෙසුම් බලාගෙනම හිටපු පාඨමාලාව වෙත තමයි දැන් යොමු වෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් අහන්නේ සර් නැද්ද කම්පියුටර් සයන්ස් පාඨමාලාවක්? මොකද දැන් දන්නවා දරුවෝ ටිකෙන් ටික අප්ඩේට් වෙද්දී අනිවාර්යයෙන්ම කම්පියුටර් පැත්තට යනවා. නැත්නම් අනිවාර්යෙන් හැම ගෙදරකම ලැප් එකක්වත් නැත්නම් ෆෝන් එකක් හරි තියෙනවනේ. ඉතින් එහෙම යද්දී ඔය කම්පියුටර් සයන්ස් කියන එක නැතුවම බැරි දෙයක්. ඉතින් අපේ ඇකඩමි එකේ කම්පියුටර් සයන්ස් පාඨමාලාව මෙහෙවන්න පළපුරුදු උපාධිධාරීන් ගුරුවරු දෙන්නෙක් ඉන්නවා. ඉතින් ඒ ගුරුවරයා ඔයාට අවශ්‍ය විස්තර ඔක්කොම කතා කරાવી. ඉතින් මේ ආරාධනය අපේ ෆාස්ට් ඇකඩමි එකේ කම්පියුටර් සයන්ස් පාඨමාලාව මෙහෙවන නදුන් ආර්යප්පෙරුම ගුරු භවතාට. බොහොම ස්තුතියි හෂාන් සර්. මට ස්ක්‍රීන් එක ෂෙයා කරගන්න ඕනේ. හරි නේද? රයිට්. ඉතින් ළමයි හැමෝම අපි ආදරෙන් පිළිගන්නවා අපේ ෆාස්ට් ඇකඩමි එකට. මම තමයි ෆාස්ට් ඇකඩමි එකේ සර්ටිෆිකේට් කෝස් එක කරන්නේ කම්පියුටර් සයන්ස් පිළිබඳව. ඒත් මාත් එක්ක තව ඉන්නවා අපේ මම කියන්නම් මම ගැන මුලින්ම මම නදුන් ආර්යප්පෙරුම. මම දැනට ටෙක් කාඩ් සොලියුෂන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ සීනියර් සොෆ්ට්වෙයාර් ඉංජිනේරින් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඒ වගේම මම තව උපකාරක පන්තිත් පවත්වන ගුරුවරයෙක්. අතන මගේ උපාධිය මම කරන්නේ ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනයේ තොරතුරු තාක්ෂණයේ පිළිබඳ විශේෂ උපාධියක් මම හදාරන්නේ. ඒ වගේම මාත් එක්ක ඉන්නවා අපේ හිෂාරි දසේරම්. එයත් software engineer කෙනෙක් retail IT private limited ආයතනයේ. ඒ වගේම එයත් ශ්‍රී ලංකා තොරතුරු තාක්ෂණ ආයතනයේ data science පිළිබඳ විශේෂ උපාධියක් හදාරන කෙනෙක්. එතකොට මම අපි ගැන සඳහන් කිරීමක් කරන්න ලොකු වෙලාවක් ගන්න නැහැ කතා කරන්න. මම ඊට පස්සේ කියන්නම් අපේ මේ කෝස් එක ඇයි කරන්න ඕනේ කියලා. එතකොට ඔයාලට මේ කෝස් එක කිරීම තුළින් පුතේ මේ දැන් තොරතුරු තාක්ෂණය කියන එක ඉතාමත්ම දැන් කාලයට අත්‍යවශ්‍ය දෙයක් නේ. ඉතින් එතකොට ඔයාට සමහර වෙලාවට ඔයා උපාධියක් විදිහට තොරතුරු තාක්ෂණය හැදෑරුවේ නැතත් ඔයා අනාගතයේ රැකියාවකට යන්න ඉන්නකොට ඔයාට අනිවාර්යයෙන්ම ඒ රැකියාවට යනකොට ඔයාගේ තොරතුරු තාක්ෂණය පිළිබඳව යම් හෝ දැනුමක් තියෙනවද කියලා බලනවා. ඔයා ජොබ් එකකට ඇප්ලයි කරනකොට බලනවා ඔයාට තොරතුරු තාක්ෂණය පිළිබඳව කිසියම් හෝ දැනුමක් තියෙනවද කියලා. ඒතර ඔයා උසස් පෙළට හෝ එහෙම නැත්නම් ඔයා උසස් පෙළින් පස්සේ ඔයාගේ උපාධිය මූලික උපාධිය විදිහට තොරතුරු තාක්ෂණය හදාරන්න නැති වුණත් ඔයාට මේ සාමාන්‍ය පෙළින් පස්සේ ඔයා මේ තොරතුරු තාක්ෂණ සහතික පත්‍ර පාඨමාලාව හැදෑරීම තුළින් ඔයාට යම් හැකියාවක් තියෙනවා ඔයාගේ නම ඉදිරියේ හදාගන්න හොඳ ක්වොලිෆිකේෂන් එකක්. ඉතින් ඒ හින්දා ඒකට ගැලපෙන්න අපි කෝස් එක නිර්මාණය කරලා තියෙනවා. කියන්නේ ඔයාට බේසික් කන්සෙප්ට් සියල්ලම අපි මේ තොරතුරු තාක්ෂණ පාඨමාලාව හරහා ඉදිරිපත් කරලා දෙනවා. එතකොට අපේ මේ කෝස් එක අපි බලාපොරොත්තු වෙනවා මාස 3ක් 6ක් අතර කාලයකදී නිම කරන්න. ඒතර ඕනම දරුවෙකුට සහභාගී වෙන්න පුළුවන්. ඒතර මේ පාඨමාලාව අවසන් වුණාට පස්සේ ඔයාලට වටිනා සහතික පත්‍රයක් හම්බෙනවා. ඒ වගේම ඔයාලට හොඳ ප්‍රායෝගික දැනුමක් අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ ඔයාලට මේක අපි ඔන්ලයින් ලෙක්චර්ස් තිබ්බට ඔයාලට හොඳ ප්‍රැක්ටිකල් නොලෙජ් එකකුත් අපි ලබා දෙනවා මේකත් එක්කම. ඒ වගේ මම ටක් ගාලා යන්නම් අපේ
කෝස් මොඩියුල් එකට මේ ඉතින් අපේ කෝස් මොඩියුල් එක මම මේක ගොඩාක් වෙලාව ගන්න නැහැ ඔයගලන්ට දැන් ඔයගොල්ලෝ ගොඩක් වෙලා ඉතින් මේක ඉන්න හින්දා අපි මොඩියුල්ස් 7ක් යට තමයි මෙන්න මේ පාඨමාලාව සම්බන්ධීකරණය කරලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා තොරතුරු තාක්ෂණයේ හැඳින්වීමක් ඊට පස්සේ ඔයාලට දෘඩාංග සහ මෘදුකාංග ගැන අපි කියලා දෙනවා. ඒ වගේම ඔෆිස් ඇප්ලිකේෂන්ස් දැන් මේක ගොඩාක් වැදගත්. මොකද සමහර දරුවෝ ඉන්නවා මෙතන විද්‍යා ගණිත කලා තාක්ෂණ විෂය ධාරණ හදාන කට්ටියම ඉන්නවා. ඒතර දැන් ඔයා හිතන්න ඔයා කොමර්ස් විෂය හදාරපු දරුවෙක් කියලා. ඒතර ඔයාට කවදා හරි බැංකුවකට යන්න උනොත් ඔයා දන්නවද? ඔයා බැංකුවක අර ඇතුල් වෙන්න ගියාම ඔයාට සිද්ධ වෙනවා ඉන්ටර්විව් එකකට යන්න. ඒ ඉන්ටර්විව් එකට යනකොට ඔයාට දෙනවා ප්‍රැක්ටිකල් ඉන්ටර්විව් එකක්. ඒකෙදි ගොඩක් වෙලාවට ඒගොල්ලෝ බලනවා ඔයාගේ එක්සෙල් දැනුම. ඉතින් ඔයාට මේ පාඨමාලාව හැදෑරීම තුළින් අර සම්පූර්ණයෙන්ම ඔෆිස් පැකේජ් එක පිළිබඳව Microsoft Office Word PowerPoint Excel කියන මේ තුනම අපි කතා කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අන්තර්ජාලය සහ ඊමේල් මේ ගැනත් අපි මම පැහැදිලි කරන්නම් අපේ කෝස් එක පටන් ගත්තට පස්සේ මේ හැමදේම ඊමේල් එකක් යවන්නේ කොහොමද අන්තර්ජාලය කියන්නේ මොකක්ද මේ සියලුම දේවල් අපි මේකෙදි කතා කරනවා. ඒ වගේම ඔයාට අවශ්‍ය වෙන බේසික් ග්‍රැෆික් ඩිසයින් පිළිබඳව කෙනෙක් අපි කියන ග්‍රැෆික් ඩිසයින් කියන්නේ දැන් නම් වර්තමානයේ ලොකු ඉල්ලුමක් තියෙන දෙයක්. ඔයාලට පෝස්ට් එකක් හදන්න පුළුවන්. ඔයාලට පුළුවන් ෆ්‍රීලාන්සින් කරන්න පුළුවන්. ඔයාට ලොකු මේක රේන්ජ් එකක් තියෙනවා. හැම එකටම මාකටිං කරන්න ගියත් ඒ පැත්තට ගියත් ඔයාලට සමහර වෙලාවට අවශ්‍ය වෙනවා මේ පෝස්ට් එකක් හදාගන්න ඔයාගේ දෙයකට උනත් ඔයා ව්‍යාපාරයක් ආරම්භ කරත් ඔයාට සමහරලාට ඔයාගේ Facebook ප්‍රොමෝෂන් කැම්පේන් එකක් කරගන්න ඕන වුණාම පෝස්ට් එකක් හදාගන්න අවශ්‍ය මේ මූලික දැනුම අපි අපේ මේ පාඨමාලාව තුළදී ඔයාලට ලබා දෙනවා. ඒ වගේම ප්‍රෝග්‍රෑමින් පිළිබඳව පොඩි ඉන්ස්ට්‍රක්ෂන් එකක් අපි දෙනවා සහ IT ethics ඒ කියන්නේ ඔයා කොහොමද මේ තොරතුරු තාක්ෂණයේ පිළිබඳව තියෙන මූලික අපි කියනවා ආචාර ධර්ම පිළිබඳව අපි ඒ ටිකත් හැඳින්වීමක් කරනවා. මේ සියලුම දේවල් අවසානයේ ඔයාට අපි අසයින්මන්ට් එකක් දෙනවා සහ ඔයාට එක්සෑම් එකක් තියෙනවා පොඩි මේ සහතික පත්‍රය දෙන්න කලින්. ඉතින් ඕක තමයි අපේ කෝස් මොඩියුල් එක විදිහට තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේක ඉතාමත් ඉක්මනින් ආරම්භ වෙනවා. ඒ ආරම්භ කරන දිනයන් සහ වෙලාව අපි ෆාස්ට් ඇකඩමි WhatsApp group එක හරහා දැනුම් දීමක් කරයි අපේ හෂාන්ස. ඉතින් මට අපේ කෝස් එක පිළිබඳව කියන්න දෙන ඔය ටික විතරයි. අපි ඉදිරියේදී ඔයගොල්ලෝ හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක්. හරි. ඉතින් සුපුරුදු විදිහටම අපේ කෝසස් වලට අදාළ සියලුම ගුරුවරුන් ඔබ වෙනුවෙන් මේ වෙද්දි කතා කරලා අවසానයි. ඉතින් මම දරුවන්ගෙන් ආදරණීය ඉල්ලීමක් කරනවා මේ ගුරුවරුන් සාකච්ඡා කරා ඔයාලට එක එක දේවල් එක එක කෝස් පිළිබඳව. එහෙම නැත්නම් කෝස් එක කිරීමේ වටිනාකම පිළිබඳව ඒ දේවල් ඔක්කොම සාකච්ඡා කරා. ඉතින් දරුවන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැන් අවස්ථාව තියෙනවා chat එකට දාන්න මැසේජ් එකක්. එහෙම නැත්නම් mic එක unmute කරලා කතා කරන්න. ඉතින් ඒක අවස්ථාව තියෙනවා. අවශ්‍ය දරුවන් සිටිනවා නම් අනිවාර්යෙන්ම ඔයාලගේ අවස්ථාව ගන්න මොනවා හරි ගැටලුවක් ඔයගොල්ලන්ට තියෙනවා නම් ඒ දේ දැන්ම निराකරණය කරගන්න ඕනේ. ඉතින් අපේ කෝස් 4 ඔයගොල්ලෝ වෙනුවෙන් ඉදිරිපත් කරපු අපේ සියලුම ගුරුවරුන්ට ඒ වගේම YMIT කැම්පස් කළමනාකාරතුමා වන ආචාර්ය සම්පත් දසනායක ගුරුතුමාටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. මම දන්නවා මේ වෙද්දි ඔයගොල්ලෝ බලාගෙන ඉන්නේ අර ප්‍රධාන පාඨමාලා 3 අවසානයේ ඔයගොල්ලෝ හැමෝම ඉල්ලුම් කරන පාඨමාලාව. මොකද්ද? ඊමනි පාඨමාලාව. ඉතින් ඔයාලා අපිත් එක්ක මේ වෙද්දි පැය 2කට වඩා වැඩි කාලයක් එකතු වුණා. ඉතින් අපි පැය එකමාරක් වගේ තමයි අපේ ආරම්භක දවස ඔයගොල්ලෝ වෙනුවෙන් වෙන් කරලා තිබ්බේ. ඉතින් අපේ ගුරුවරුන්ගේ ඊටමත් හොඳ දක්ෂ දැනුම ඔයාලා එක්ක ඔයාලගේ දෙමෝපියෝ එක්ක මේ වෙද්දි ෂෙයා කරගෙන අවසానයි. ඉතින් මම ඔයගොල්ලන්ට ඊමනි කෝස් එක පිළිබඳව අවශ්‍ය වෙන වීඩියෝ එකක් ඔයගොල්ලෝගේ groups වලට දාලා තියෙනවා. එහෙම නැත්නම් අලුත් ළමයින්ට මම හිත වෙද්දී අවශ්‍ය වෙන වීඩියෝ එකේ කොටස මම ඔයගොල්ලෝ වෙනුවෙන් දාලා තියෙනවා. සරලවම කිව්වොත්
ඊමනි කෝස් එක කියන්නේ මොකක්ද කියලා අපේ හැමෝම දන්නවනේ. දිනු වෙන මුදල් වල අපි දන්නවා අපේ අතේ සල්ලි නැති වුණත්, ඒ කියන්නේ අපේ අතේ සල්ලි ගැවසෙන්නේ නැති වුණත් අපිට පුළුවන් ෆෝන් එකක් අරන් ගියොත්, ලැප් එකක් අරන් ගියොත් ඒ හරහා ගෙවීමක් කරන්න. උදාහරණයක් විදියට මේ දවස්වල හැම කෙනාගේම අතේ ජනප්‍රිය කරන්සි එකක් තමයි මොනවද? ක්‍රිප්ටෝ කරන්සි. එහෙම නැත්නම් ක්‍රිප්ටෝ කරන්සි යටතේ තියෙන බිට්කොයින්, ඔන්න ඔය වගේ කොයින් වර්ග. ඉතින් අපි මේ දේවල් ගැන සාකච්ඡා කරනවා. ඒ වගේම කොහොමද ක්‍රිප්ටෝ කරන්සි හොයන්නේ කියලා සාකච්ඡා කරනවා. ඒ වගේම අපි ඊමනි පාවිච්චි කරද්දී, ඊමනි එක්ක අපි ගැවසෙද්දී මොනවද අපිට තියෙන වාසි? ඒ වගේම මොනවද අපිට තියෙන අවාසි? ඔය දේවල් ගැන හරි ලස්සනට අදාළ දවසේ සාකච්ඡා කරනවා. ඉතින් මම හිතනවා මගේ දරුවෝ එක්කෙනෙක්ටවත් ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. මොකද මට තාම එක ප්‍රශ්නයක්වත් ඔයගොල්ලෝ කියලා තිබ්බේ නෑ. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දරුවෝ අනිවාර්යෙන් එක්ක chat එකේ දාන්න. එහෙම නැත්නම් මයික් එක අන්මියුට් කරලා කතා කරලා අපේ ලෙක්චර්ස් ලගෙන් අහන්න පුළුවන්. ඉතින් අපේ ෆාස්ට් ඇකඩමි එකට සම්බන්ධ වුණ සියලුම ගුරුවරුන්ගෙන්ද, ඒ වගේම YMYT කැම්පස්ෙහි කළමනාකාරතුමාගෙන්ද, ඒ වගේම අපේ පාඨමාලා තෝරගත් ආදරණීය දරුවන්ට උණුසුම් විදියට පිළිගන්නවා. ඒ වගේම උණුසුම් විදියට ස්තුතිවන්ත වෙනවා මේ පාඨමාලා තෝරා ගැනීම පිළිබඳව. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අද ඉඳන් ඔබට ඉහළ දැනුමක් ලබා දීලා ඔබව අනාගතයට දයේ සුරක්ෂිත අධ්‍යාපනයෙන් පිරුපුන් දරුවෙක් විදියට ලොවට බාර කරන්න. ඉතින් අපි හැමෝම අදාළ දවසේ, අදාළ වෙලාවේ, අදාළ පාඨමාලා දිනේදී හමු වෙමු. එතකන් හැමෝටම සුබම සුබ දවසක්. ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන සියලුම විස්තර මම ඔයගොල්ලන්ගේ WhatsApp group වලට දාන්නම්. ඒ වගේම ටයිම් ටේබල් ටිකක් ඔයගොල්ලන්ට WhatsApp group එකට දාන්නම්. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක්. අදින් මේ පටන් ගන්න ඔයාගේ ජයග්‍රාහී ගමනය අනිවාර්යෙන් දිනලම ඉවර කරන්න පුළුවන් වෙන්න ඕනි කියලා මම හදවතින්ම හැමෝගෙම ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට අදින් පටන් ගන්න මේ ජීවිතය දිනලම ඉවර කරන්න පුළුවන් වෙන්න ඕනි කියලා මම නැවත පාරක් ඔයගොල්ලෝ වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා. අපිට අදාළ දවසේ අපි ෆාස්ට් ඇකඩමි එකෙන් ඉදිරිපත් කරන කෝස් එක හම්බෙමු. එහෙනම් හැමෝම පරිස්සමින් ගෙවල් වලට වෙලා ඉන්න. අපි ලොකු වැඩක් ඉස්සරහට කරලම පෙන්නමු. එහෙනම් හැමෝටම ජය වේවා.